Net FM Unlimited. අයිබෝන් සුබ සන්ධ්‍යාවක් සුපුරුදු බදාදා Net FM Unlimited දේශපාලන සංවාදය අපි ආරම්භ කරන වෙලාව. කාරණා කිහිපයක් අපේ ඔළුවේ තියෙනවා. අපි ගැන, රට ගැන, විශේෂයෙන් දේශපාලන උනන්දුව පිළිබඳව, දේශපාලන උනන්දුවේ ප්‍රතිඵල අපිට දැනෙන ආකාරය පිළිබඳව කාරණා කිහිපයක් අද දවසෙත් අපි හිතමින් ඉන්නවා. ලංකාවේ පළවෙනි වතාවට කොවිඩ් ආසාදිතයින් 3000 සීමාවට අද පැමිණියා. එය වළක්වා ගත යුතු තත්වයක්. ඒ වෙනුවෙන් ඔබටත් මටත් වගකීමක් තිබෙනවා ඒ සම්බන්ධයෙන් පාලනය කරන අංශවලට වගේම. ඒත් එක්කම කොළඹ වරාය නගරයේ සම්බන්ධයෙන් වන විවාදාත්මක තත්වය ශ්‍රේෂ්ඨාධිකරණයට අරන් ගිහිල්ලා එහි මතය ලැබිලා අද පාර්ලිමේන්තුවේදී ඒ පිළිබඳ විවාද කළා. ශ්‍රේෂ්ඨාධිකරණයේ මතයත් සැලකිල්ලට අරගෙන ඒ සම්බන්ධයෙන් විවිධ දේශපාලන පක්ෂ තමන්ගේ ස්ථාවරයන් පිටලා කටයුතු කළා. රජය කිව්වා මේ පනත පාර්ලිමේන්තුවේදී සරල බහුතරයකින් සම්මත කරගන්න අවශ්‍ය වටපිටාව නිර්මාණය කරනවා කියලා. කියන්නේ පනතට සංශෝධන අරන් එනවා කියන දේ. ඒත් එක්කම පාරිභෝගිකයන් විදිහට, ජනතාව විදිහට එදිනෙදා වෙළඳපොළට ගිහිල්ලා අපේ අවශ්‍ය දේවල් මිලට ගන්න කණ්ඩායම් විදිහට සමහර වෙලාවට සුපුරුදු ආදායම් නොලැබීම නිසා වෙන්න පුළුවන්, රැකියා හිමිවීම නිසා වෙන්න පුළුවන්, කොවිඩ් තත්ත්වය නිසා සිදුවන ඇතැම් කප්පාදු නිසා වෙන්න පුළුවන්, අතට ලැබෙන මුදල අඩු වෙලා, ක්‍රය ශක්තිය අඩු වෙලා. නමුත් අපේ අවශ්‍යතාවයන් එහෙම්මම අඩු වෙලාද කියන ප්‍රශ්නකුත් තියෙනවා. වෙළඳපොළට ගියාට පස්සේ බඩු මිලත් සමහර තැන්වල වැඩි වෙලා. නමුත් ඒවා පාලනය කරන්න රජය උත්සාහ කරනවා. ඒ පාලනයේ ප්‍රතිඵල ජනතාවට ලැබෙනවද? ඒ පිළිබඳව අපි කතා කරන්න සූදානම්. අපි ආරාධනා කළා සමුපකාර සේවා, අලෙවි සංවර්ධන සහ පාරිභෝගික ආරක්ෂණ රාජ්‍ය ඇමතිතුමාට, ලසන්ත අලගියවන්න රාජ්‍ය ඇමතිතුමාට. ආයුබෝවන් ඔබතුමා රාජ්‍ය ඇමතිතුමා. ජනතාවට දැනෙන කාරණේ එදිනෙදා හැමදාම තුන් වේල කන ජනතාවට දැනෙන කාරණයට ඔබතුමාගේ විෂය සම්බන්ධයි. අපි ඒකට තව පොඩ්ඩකින් අවතීර්ණ වෙමු. ඊට කලින් අද පාර්ලිමේන්තුවේත් අවධානය යොමු වුණු මේ පෝට් සිටි පනත සම්බන්ධයෙන් වන කාරණාව බොහෝ දෙනෙක් එය අවධානයට ගත්තා. ඒ අනුව මොකද ශ්‍රී ලංකා නිදහස් පක්ෂය පැත්තෙන් ආණ්ඩුවේ කොටස්කරුවන් විදිහට මේ සම්බන්ධයෙන් දරන ස්ථාවරය මොකක්ද කියලා මුලින් දැනගන්න කැමති. අපි දැක්කා සමගි ජනබලවේගයේ විපක්ෂ විදිහට සංශෝධන 8ක් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා කියලා පාර්ලිමේන්තුවේදී කිව්වා. මොකක්ද ස්ථාවරය? මුලින්ම මම net fm නාලිකාවට ස්තුතිය පළ කරනවා මේ සංවාදයට ආරාධනා කිරීම පිළිබඳව. ඒ වගේම අද දිනේ මේ දින මම හිතන්නේ රටේ ඉතාමත් වැදගත්, ඒ වගේම කාර්යබහුල සංකීර්ණ වාතාවරණයක් තිබෙන කාලයක්. අනෙක් පැත්තෙන් යුද ජයග්‍රහණය සමරන දිනේ අද. ඒ වගේම අනෙක් පැත්තෙන් මුළු ලෝකයේම වැළඳගත්තු ඒ කොවිඩ් වසංගතයෙන් අපේ රටේ ඔබ සඳහන් කළ පරිදි රෝගීන් 3000කට දෛනික ළඟා වුණු දිනේ. ඒ වගේම අපේ රටේ ප්‍රධානතම වශයෙන් මම හිතන්නේ සංවර්ධනයේ යම්කිසි ආකාරයක සන්ධිස්ථානයක් විදිහට පෝර්ට් සිටි පනත විවාදයට ගැනෙන දිනය අද දිනේ. ඉතින් ඒ නිසා මේ අතර ඔබ මුලින්ම මගෙන් ප්‍රශ්නය යොමු කළේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විදිහට, ආණ්ඩුවේ කණ්ඩායමක් විදිහට අපේ මතය මොකක්ද කියන එක. අපි මේ පනත් කෙටුම් පත ගැසට් පත්‍රය පළ කරන දවස ඉඳන්ම මාධ්‍යයෙන් අපේ පක්ෂයක් විදිහට මේ පිළිබඳව අපින් විමසුවා. අපි පක්ෂයක් විදිහට මේ පිළිබඳව අපි යම් අධ්‍යයනයක නියැලුණා. ඒ වගේම අපේ මතය උනේ විශේෂයෙන්ම මේ පිළිබඳව ශ්‍රේෂ්ඨාධිකරණයේ මතය ඉදිරිපත් වීමෙන් අනතුරුව මම හිතන්නේ අපේ මතය අපි ඉදිරිපත් කරනවා කියන එකයි. ඒ අනුව ශ්‍රේෂ්ඨාධිකරණයේ මතය මේ වන විට ඉදිරිපත් වෙලා අද විවාදයට ගැනලා තියෙනවා. හෙට මේ පනත සරල බහුතරයකින් සම්මත කර ගැනීමට කටයුතු කරනවා. විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ ලෝකයේ රටවල් ගණනාවකත් ඒ වගේම අපේ රටේ මෙවැනි මොඩලයන්, මෙවැනි ව්‍යාපෘතින් තිබෙනවා. මූලිකම වශයෙන් ආයෝජන ප්‍රවර්ධන කලාපයන් පනත අපේ රටේ ස්ථාපිත කරලා
ඒ පනත අපේ රටේ නීතියක් බවට පත් කරලා ක්‍රියාත්මක වුණා. ඉතින් යම් කිසි ආකාරයක අද අපේ රටේ ආනයන වගේම අපනයන ආදායමෙන් ඇඟලුම් කර්මාන්තයෙන් දැවැන්ත කොටසක් අද හිමි කරගෙන තිබෙනවා. ඉතින් හිමි කරගන්න පුළුවන්කමක් ලැබුණේ විශේෂයෙන්ම එවැනි ආකාරයෙන් සංකල්පයන් රටට හඳුන්වා දීමට කටයුතු කරපු නිසායි. ඉතින් ඒ නිසා ලෝකේ සෑම රටකම මෙවැනි ව්‍යාපෘතීන් විශේෂයෙන්ම අද අවශ්‍ය වෙලා තිබෙනවා. ඒකට හේතුව විශේෂයෙන්ම අද ලෝකේ එක තනි රටක් පමණක් ඒ රට විතරක් දියුණුණු රටක් ලෝකේ නැහැ. අද රටවල් අතර ඒ වගේම මුළු ලෝකයේම විශ්ව ගම්මානයක් කියන සංකල්පය තුළ රටවල් අතර බැඳීමක් ඇති වෙලා සම්බන්ධතාවයක් ඇති වෙලා තිබෙන යුගයක්. ඉතින් වෙන යුගයක විශේෂයෙන්ම කොළඹ පෝර්ට් සිටි ව්‍යාපෘතිය පිළිබඳව අපි ඒ පිළිබඳව අපි විශාල බලාපොරොත්තු තියාගෙන ඉන්නේ රජයක් විදිහට. ඒ නිසා හෙට මේ පනතදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විදිහට අපි අපේ සහයෝගය අනිවාර්යෙන්ම ලබා දීමට කටයුතු කරනවා. විශේෂම සඳහන් කරන්න ඕනේ මෙම පෝර්ට් සිටි ව්‍යාපෘතිය විශේෂයෙන් මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ රජයේ කාල සීමාව තුළදී ආරම්භ වුණා. මම එක් පැත්තකින් විශේෂයෙන්ම මහනගර සංවර්ධන අමාත්‍යාංශයේ නියෝජ්‍ය අමාත්‍යවරයා විදිහට කටයුතු ඒ කාල සීමාව තුළ තමයි ව්‍යාපෘතිය මේ ගොඩ කිරීමේ ව්‍යාපෘතිය ආරම්භ කරලා ක්‍රියාත්මක වෙමින් පැවතුනේ. ඒ සඳහා මට ක්‍රියාකාරීව දායක වෙන්නත් විශේෂයෙන්ම පුළුවන්කමක් ලැබුණා. ඒ වෙලාවේ ඔබට මතක ඇති මුළු රටේම මීගමුවේ දීවර ජනතාව මේකට වැලි ගන්නකොට විරෝධතාවයක් දැක්වුවා. ඒ අනුව මම සහ අපේ ලංසය මැතිතුමා විශේෂයෙන්ම එවකට රජය නියෝජනය කරපු අය විදිහට අපි දීවරයෙන් සමග කිලෝමීටර් 30ක් මුහුද ඇතුළට ගිහිල්ලා ඒ පිළිබඳව දීවරන්ගේ අදහස් යෝජනා අරගෙන අපි ඒවට යම් විකල්ප යෝජනා අපි ලබා දීලා දීවරන්ගේ ප්‍රශ්න විසඳලා තමයි මේ ව්‍යාපෘතිය සංවර්ධනය කිරීම සඳහා ඒ වෙලාවේ ඒකට වැලි ලබා ගැනීමට පවා කටයුතු කළා. ඒ නිසා අපි ක්‍රියාකාරීව මේකට අපි දායක වුණා. ඒ නිසා විශේෂයෙන්ම මේ පිළිබඳව ඊයේ ශ්‍රේෂ්ඨාධිකරණය මතය ඉදිරිපත් කිරීම තුළ ඇතැම් මාධ්‍ය සහ ඇතැම් අය කියන්න උත්සාහ කළා මේ පනත විශේෂයෙන්ම ව්‍යවස්ථා විරෝධීව තිබුණා කියලා. ඒක ව්‍යවස්ථා විරෝධීව තිබුණා කියන එකක්. ඒ වගේ මේ පනත ශ්‍රේෂ්ඨාධිකරණය ප්‍රතික්ෂේප කිරීමක් යනාදී වශයෙන් මොනම ආකාරයකවත් එහෙම අර්ථ දක්වන්න පුළුවන්කමක් නැහැ. පනතක් ඉදිරිපත් කිරීමේදී ක්‍රියාවලියේදී විශේෂයෙන්ම විශේෂ අමාත්‍යවරයා රජය අතිගරු ජනාධිපතිතුමා ඒ සංකල්ප වාර්තාව ඉදිරිපත් කරන්න. මේ සංකල්ප වාර්තාව ඉදිරිපත් කළාන් පස්සේ ඊට පස්සේ නීතිපතිතුමාට යවන්න ඕනේ. මුලින්ම අමාත්‍ය මණ්ඩලය අනුමත කළාන් පස්සේ නීති කෙටුම්පත් යොමු කරන්න ඕනේ. ඉතින් එතකොට අපි අරන සංකල්ප වාර්තාව නීතිපතිතුමා වෙනස් කරනවා. නීති කෙටුම්පත් වෙනස් කරනවා. ඉතින් ඊට පස්සේ තමයි සාමාන්‍යයෙන් පාර්ලිමේන්තුව තුළ විවාද කරලා විශේෂ විවාද කරන අවස්ථාවේදීත් අවසාන වතාවට තුන්වෙනි වර කියවීමේදී සංශෝධන ඉදිරිපත් කිරීම සාමාන්‍යයෙන් පාර්ලිමේන්තු ක්‍රියාවලිය තුළ සිද්ධ වෙන දෙයක්. ඉතින් ඒ වගේම මේ සම්බන්ධව තවත් පනතක් ඉදිරිපත් කිරීමේදී යම් කෙනෙකුට විශේෂම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට බලපානවද නැද්ද කියන එක පිළිබඳව ශ්‍රේෂ්ඨාධිකරණයට යෑමටත් අවස්ථාව තිබෙනවා. ඉතින් ඒ අනුව මේ පනත ඉදිරිපත් කිරීමේදී ශ්‍රේෂ්ඨාධිකරණයට පාර්ශ්ව ගණනාවක්ම ගිහිල්ලා කරුණු ඉදිරිපත් කළා. ඊට පස්සේ ශ්‍රේෂ්ඨාධිකරණය විසින් ඒ පනතේ තිබුණු ඒ ඉදිරිපත් කර තිබුණු වගන්ති සඳහා විශේෂයෙන්ම ඒ ශ්‍රේෂ්ඨාධිකරණයේ මේ විමර්ශනය සිදු කරමින් පවතින අවස්ථාවේදී නීතිපතිතුමා විසින්ම රජය වෙනුවෙන්ම මේ සංශෝධන ගණනාවක් ඉදිරිපත් කළා. ඉතින් ඒ සංශෝධන ඉදිරිපත් කරලා තමයි අවසාන වශයෙන් ශ්‍රේෂ්ඨාධිකරණය විසින් නියෝග ලබා දෙන ශ්‍රේෂ්ඨාධිකරණය විසින් මේ ලබා දීපු සියලුම නියෝග සම්බන්ධව ඊයේ කැබිනට් මණ්ඩලයේ රජය ඒ නියෝග පිළි අරගෙන ඒවා සංශෝධනය කරලා තමයි දැන් විවාදයට ගන්නේ. අත් වශයෙන්ම අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ මෙවැනි වැදගත් පනතක් පිළිබඳව. විශේෂම ශ්‍රේෂ්ඨාධිකරණයේ මේ පනත වෙනත් විදිහකින් කියනවා නම් දැන් අනුමත වෙලා තිබෙන ව්‍යවස්ථා විරෝධී තත්ත්වයක් නැති බවට නීතිමය ඉහළම අධිකරණයෙන් දැන් අනුමැතිය ලැබිලා තිබෙන පනතක් මේ පනත. ඒ නිසා අපි බිය යුතු වන්නේ නැහැ. අපේ රටේ බෞද්ධ අඛණ්ඩතාවය හෝ අපේ රටේ තිබෙන පොදු නීතියට බාහිරව නෙමෙයි මේ පනත අනිවාර්යෙන්ම හෙට සම්මත වෙන්නේ.
ඉතින් ඒ වගේම රටක් විදිහටත් මෙවැනි ව්‍යාපෘතියක අවශ්‍යතාවය අපි පිළිගන්නවා. ඒ වගේම මේ අවස්ථාවේදී විශේෂයෙන්ම අපේ රටේ විදේශ විනිමය දැඩි අවශ්‍යතාවයක් තිබෙන යුගයක්. ලෝකයේ සමස්ත ලෝකයේම රටවල් අද ආර්ථික වර්ධනයේ ඍණ මට්ටමකට ඇති වෙලා තිබෙන යුගයක්. ඉතින් එවැනි යුගයක ඉතාමත් කාලෝචිත පනතක් විදිහටයි අපි දකින්නේ. ඒ නිසා රටේ අනාගතය වෙනුවෙන් රජය නියෝජනය කරන ප්‍රධානම දේශපාලන පක්ෂයක් විදිහට අපි අපේ සහයෝගය අනිවාර්යයෙන්ම ලබා දීමට අපි කටයුතු කරනවා. ඔව් රාජ්‍යමත්තුමා දැන් කොළඹ වරාය නගර ආර්ථික කොමිෂන් සභාව ස්ථාපනය කිරීමේ පනත පාර්ලිමේන්තුවට අරගෙන ආවේ. හැබැයි මේ සම්බන්ධයෙන් විපක්ෂය ඔවුන්ගේ මතය ඉදිරිපත් කරද්දී ඒ සම්බන්ධයෙන් අධිකරණයට යද්දී රජයට ලොකු ස්ථාවරයක් තිබුණා. එහෙම එකක් නෙවෙයි මේක. අපි වෙනම ආර්ථික කලාපයක් විදිහට ගිහිල්ලා ආයෝජකයෝ අරගෙන ඇවිල්ලා රටට විදේශ විනිමය ගෙනල්ලා රැකියා අවස්ථා උත්පාදනය කරලා මේක අපි යන රාමුව හරි වැනි අදහසක් ඉදිරිපත් කළා. නමුත් ශ්‍රේෂ්ඨාධිකරණයේ මතය ලැබෙද්දී ශ්‍රේෂ්ඨාධිකරණය කිව්වා එහි ඇතැම් කාරණා ඒ ආකාරයෙන්ම ක්‍රියාත්මක කරනවා නම් පාර්ලිමේන්තුවේ 3/2 වගේම ජනමත විචාරණයකටත් යා යුතුයි කියලා. එහෙමනම් ශ්‍රේෂ්ඨාධිකරණය එක හෙලා එක අනුමත කරේ නැහැ. නැහැ කියලා අනුමත කරලා. ඉතින් මේක අලුත් දෙයක් නෙමෙයිනේ. 19 වෙනි අනුකූල ව්‍යවස්ථාව සංශෝධනය කරනකොට සංශෝධන 50 ගණක් ඉදිරිපත් කළා. ඉතින් ඒක අවශ්‍යයි. ශ්‍රේෂ්ඨාධිකරණයක මෙවැනි ප්‍රධාන මේ පනතක් සම්මත කිරීමේදී ශ්‍රේෂ්ඨාධිකරණය මඟ පෙන්වීම අවශ්‍යයි. ඒක රජය ඒ පිළිබඳව ඒක කලබල විය යුතු වන්නේ නැහැ. ඒක තවත් මෙවැනි පනතකට මම ඒකයි සඳහන් කළේ ඉහළම අධිකරණය වන ශ්‍රේෂ්ඨාධිකරණයේ දැන් හෙට අනුමත කරන පනතට ඒ අවශ්‍ය සහතිකය දැන් ලැබිලා තිබෙනවා. ඉතින් කවුරුවත් බියක් ඇති කරගත යුතු වන්නේ නැහැ. ඉතින් ඒ නිසා ආණ්ඩුව ඉදිරිපත් කරපු දේම හරි කියලා ඉන්දීම නෙමෙයි ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ. අපි විපක්ෂය සමහරට හොඳ අදහස් ඉදිරිපත් කරන්න පුළුවන්. විවිධ පාර්ශව ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම ශ්‍රේෂ්ඨාධිකරණය ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් ඊට කලින් නීතිපතිතුමා යම් කරුණු ඉදිරිපත් කළා. ඉතින් ඒක රාජ්‍ය තන්ත්‍රයක ඒක අවශ්‍යයිනේ මේ පනත් පාර්ලිමේන්තුවට ගෙනීමේදී. ඉතින් මේ වගේ තත්ත්වයන් නීතියෙන්ම හදලා තිබෙන්නේ. ඒක හොඳ වැදගත් පනතකට ඒ ක්‍රියාවලිය අවශ්‍යයි. ඔබතුමාට මොකද හිතෙන්නේ දැන් ආණ්ඩුව ඕනනම් 20 වෙනි සංශෝධනය සම්මත කරද්දී 3/2ක් ගත්තා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ 3/2ක කැමැත්ත රජයට තියෙනවා කියලා පෙන්නුවා. මහජන මතේ විමසන්න ගිහිල්ලත් 69ක විතර ඡන්ද ප්‍රමාණයක් ආණ්ඩුවට ලැබුණා. ඉතින් මේක රටේ ආර්ථිකයට යම් ප්‍රබෝධයක් ඇති කරන්න ගත්තු අවස්ථාවක් නම් මේ පිළිබඳ විශ්වාසයක් තියෙනවා නම් ඒ විශ්වාසයේම ඉන්න තිබුණ ඕනනම් පාර්ලිමේන්තුවේ 3/2 විමසලා ජනමත විචාරණයකට ගිහිල්ලා එහෙම නොයන්න හේතුව මොකක් කියලා ඔබතුමා හිතනවා? නෑ ඉතින් ඒ ශ්‍රේෂ්ඨාධිකරණ පෙන්වලා දීපු කරුණු පිළිබඳව රජයත් අපි ඒවා පිළිගන්නවා. ඉතින් පිළිගැනීමේදී අපි අයි මේ ජනමත විචාරණ වලට අනවශ්‍ය මුදල් වියදම් කරලා එවැනි ආකාරයෙන් තත්ත්වයන් අපි ඇති කරගන්නේ. ඉතින් එහෙම අවශ්‍යතාවයක් නෑනේ. අපි නිහතමානී රජයක් විදිහට අපි මේ ශ්‍රේෂ්ඨාධිකරණයේ මතයන් අපි පිළිගන්නවා. කියන්නේ මේක කොළඹ වරාය නගරය පෝට් සිටියක ආරම්භ කරලා මේ තියෙන වාතාවරණයට වඩා ටිකක් වෙනස් වුණු වාතාවරණයක් ඇතුළේ කියන්නේ සංශෝධන ඇතුළේ මේක අරගෙන ගිහිල්ලා රටට ආර්ථික ප්‍රතිලාභ ලබා ගන්න පුළුවන් කියන ස්ථාවරයේ විශ්වාසයේ ඔබතුමාලත් ඉන්නවා. අපි ඉන්නවා. විපක්ෂයේ දිගින් දිගටම මේකට චෝදනා එල්ල කරේ ඇයි ඔබතුමාට හිතන විදිහට මේක චීන කොලනියක් වෙයි කියලා කිව්වා. රටේ මූල්‍යමය පාලනයෙන් පිටට යන්න පුළුවන් කියලා කිව්වා. සමහර වෙලාවට මේ සම්බන්ධයෙන් පත් කරන කණ්ඩායමට ජනාධිපතිතුමා කණ්ඩායම පත් කරත් සමහර වෙලාවට ඒ පිළිබඳවත් සැකමතු කරා. එතන සාධාරණ සැක තියෙන කාරණා තිබුණාද රාජ්‍ය ඇමතුමා? නෑ මෙහෙමයි මේකේ අපිත් පක්ෂයක් විදිහට ඉදිරිපත් කරන ලද කෙටුම්පතේ අපි ඒකයි කෙටුම්පතේ අපිටත් යම් අදහස් යෝජනා තිබුණා. ඉතින් අපි අපේ අදහස් යෝජනා අපි ඉදිරිපත් කළ යුතු රජේපා නියෝජනය කරන පාර්ශවයක් විදිහට අපි ඉදිරිපත් කළා. විශේෂයෙන්ම දැන් ශ්‍රී ලාංකික පුරවැසියන් සඳහා මේ කොමිෂන් සභාවේ ඒ නිලයන් සහ ඒ සමාජිකින් පත් කිරීම පිළිබඳව ඒක ඉතාමත් හොඳ යෝජනාවක්. අපේ රටේ විශේෂයෙන්ම මහ බැංකුවේ ඒ ගනුදෙනුව පිළිබඳව මහ බැංකුවේ අධිපතිතුමා අදත් තාම හොයාගන්නේ නැහැ. අපේ රටේ සිදුවුණු ලොකුම වංචාව. ඉතින් අමිහිරි අත්දැකීනුත් එක්ක ඒ විපක්ෂයේ ඉදිරිපත් කරපු අදහස සාධාරණයි. ඒක අපිත් එතන ඉන්නවා. ඉතින් රජයත් ඒක පිළිගන්නවා.
පිළිඅරගෙන තමයි දැන් ඒ කටයුතු කරලා තිබෙන්නේ. ඒ නිසා විශේෂයෙන්ම එවැනි විපක්ෂ ඒ ඉදිරිපත් කළා වගේම ආණ්ඩුව තුළ සිටින දේශපාලන පක්ෂත් ඒ වගේම පොදුජන පෙරමුණේ ඇතම් අය විශේෂයෙන්ම මේ මතය තුළ හිටිය ආණ්ඩුව තුළ. අපි පාර්ලිමේන්තුවේ මේ පිළිබඳව සංවාද විවාද තියෙනවා. ඊට පස්සේ පාර්ලිමේන්තුවේ විවාද කරලා ජනතා නියෝජිතින්ගේ කැමැත්ත අනුව සරල බහුතරයකින් මේ සම්මත කරගන්නවා කියන ස්ථාවරයේ මේ වෙනකොට ආණ්ඩුව ඉන්නවා. ඔබතුමා උදාහරණයක් ගත්තා මහ බැංකු බැඳුම් කරය සම්බන්ධයෙන් ප්‍රශ්නය. ඔව් ඒක සිදුවුණු අවාසියක් අලාභයක් විදිහට දේශපාලන පක්ෂ තාම තර්ක කරනවා, හඬ නගනවා. පහුගිය ආණ්ඩුව පරාජයට පත් වෙන්නත් යම් හේතුවක් බවට ඒපත් වුණා කියලා ඒ ආණ්ඩුව නියෝජනය කරපු කණ්ඩායම් එක්සත් ජාතික පක්ෂයේ කණ්ඩායම් සහ සමගි ජන බලවේගයේ කණ්ඩායමුත් කියනවා. හැබැයි මේ ගණන් හිලව් එකතු කරලා බලනකොට සීනි බදු එහා මෙහා කිරීම එක්ක සිදුවුණු වංචාව මහ බැංකු බැඳුම් කරේ වංචාවට වඩා වැඩි එකක් කියලා. ඒක ඒ අහිමිවීම එක් පුද්ගලයකට එහෙම නැත්නම් එක පාර්ශවයකට ගිය කොටස බැලුවට පස්සේ ඒක ඊට වඩා තත්වයක් කියලා හඳුන්වනවා. මම මේ පාරිභෝගික ආරක්ෂණ රාජ්‍ය ඇමතුමා නිසා මේ පාරිභෝගික භාණ්ඩවල මිල එහා මෙහා කිරීම සම්බන්ධයෙන් වගකීම ඔබතුමාලටත් තියෙන නිසා මම මේ ප්‍රශ්නය ඇහුවේ. මොකක්ද එතන උනේ රාජ්‍ය ඇමතුමා? දැන් මුලින්ම සඳහන් කරන්න ඕනේ අලාභයයි වංචාවයි කියන එක අපි නිවැරදිව අවබෝධ කරගන්න ඕනේ. මේ කරුණු දෙකම පිළිබඳව මම ක්‍රියාකාරීව මේ ප්‍රශ්න දෙකටම දායක වුණා. මහ බැංකු ගනුදෙනුවේදී අපි එදා ආණ්ඩුවේ හිටියත් ආණ්ඩුව තුළ ඉඳගෙන පොදු ව්‍යාපාර කාරක සභාව තුළ ඩියු ගුණසේකර මැතිතුමාගේ සුනිල් හඳින්නත් මැතිතුමාගේ සභාපතිතුමා කාරක සභාව දෙකේම මම ඉඳලා අපි ඒ වාර්තා කාරක සභාවේ ගිණුම් කාරක සභාවේ සභාපති පොදු ව්‍යාපාර කාරක සභාවේ සමාජිකයෙක් විදිහට කෝප් කමිටුවේ මම ඉඳලා විශේෂයෙන් මේ මම හිතන්නේ ඒ කාරක සභාවේ වාර්තා අරගෙන බැලුවා නම් කවුද ප්‍රශ්න කරලා තියෙන්නේ, මොනවාද අහලා තියෙන ප්‍රශ්න, මොනවාද දීපු උත්තර. ඒතකොට අපි අහපු ප්‍රශ්න වලට එදා දීපු උත්තර එක බලපුහාම අද මේකේ මොනවාද තත්ත්වය අනාදි වශයෙන් බලපුහාම මම හිතන්නේ ඉතාමත් හොඳ අවබෝධයක් ලබා ගන්න නිසා මට යම්කිසි ආකාරයක අවබෝධයක් තියෙනවා. පැහැදිලිවම ඕනෑම මාධ්‍ය ආයතනයක ඕනෑම කෙනෙක් සමග වංචාවක් වුණා. ඒ වංචාවේ මිලියන 1500ක් කියන එකට වඩා එහා ගිය අවුරුදු ගණනාවක් එහා ගිය රටක් විදිහට වංචාවක් පාඩුවක් රටේට ආණ්ඩුවටත් අනිවාර්යෙන්ම සිද්ධ වෙනවා. ඒ වගේම මේ සමාගම් වල ඒකෙන් උපයපු සල්ලි වලින් තවමත් ඒ බැංකු වල තහනම් කරලා තිබෙනවා. ඒ ආකාරයට කොච්චරක් වංචාව වුණාද, කවුද වංචාව කළේ, කොහොමද කළේ. දැන් පුවත්පත් දැන්වීම දැම්මා බිලියන 1ක් හෝ 2ක් මිලදී ගැනීමට ඉදිරිපත් කරන්න කියලා. බැඳුම් කර. එතකොට එහෙම කියලා ඇයි බිලියන 11ක් කවුද ඒ ගාන වැඩි කළේ, කවුද වැඩි කරන්න මොකක්ද හේතුව. එතකොට එක්කෙනෙක් දැන් මම යනවා යම් දෙයක් මිලදී ගන්න බිලියන 2යි මෙතන වටිනාකම කියලා. එතකොට එකපාරට බිලියන ගානක් කොහොමද ගත්තේ, ඒ අයට කොහොමද ඒ සල්ලි හම්බුනේ යනාදි වශයෙන් අපට කරුණු කාරණා ගණනාවක් අනිවාර්යෙන්ම කියන්න පුළුවන්. පැහැදිලිවම වංචාවක් සිද්ධ වුණා. ඒක පිළිබඳව කිසිදු ගැටලුවක් නැහැ. එතකොට මේ සීනි සම්බන්ධව විශේෂයෙන්ම දැන් අද උදාහරණයක් ගත්තොත් අද රුපියල් 50ක් සීනි වලට තිබුණු බද්ද 7.25 දක්වා අඩු කළා. මේක මුලින්ම සඳහන් කරන්න ඕනේ. සීනි වලට පමණක් නෙමෙයි එදා ඒක අඩු කළේ, සැමන් පරිප්පු ඇතුළු අත්‍යවශ්‍ය භාණ්ඩ කීපයකම එදා ඒ බදු සහනය අයින් කළා. බද්ද අයින් කළ සහනය පාරිභෝගිකයන්ට දුන්නා. ඒ වෙලාවේ ජීවන වියදම දිහා බලපුවම සැමන් පරිප්පු සීනි අධික මිලක් තිබුණේ. ඒක සාමාන්‍යයෙන් ඒ ආනයනය කිරීමේදී ඒ බද්ද දානවා. ඒ බද්ද දාන්න එකක් ආනයන ආදායමත් කරන්න, රජයට ආදායමක් ගන්න. මේ බද්දේ ස්වභාවය මේ අනිවාර්යයෙන්ම සදාකාලිකම මේ ආදායම් ගැනීම පමණක් නෙමෙයි. එතකොට ආනයන වෙළඳ පොලේ මිල වැඩි හින්දා තමයි බද්ද එහෙ
මේ කරන්න සාමාන්‍ය රජයක් සෑම රජයක්ම එවැනි ආකාරයෙන් කටයුතු කරනවා. එතකොට දැන් අද උදාහරණයක් ගත්තොත් මේ බද්ද අද තිබුණා නම් අද සීනි රුපියල් 180ක් විතර එනවා. වෙළඳපොලේ මිල 180ක් විතර එනවා. නමුත් අද තවමත් 110 115 සීමාව තුළ වෙළඳපොලේ අද මිලදී ගන්න පුළුවන්කමක් තිබෙනවා. ඉතින් එතකොට මේ බද්ද අඩු කිරීම නිසා විශේෂයෙන්ම අර 180කට තියෙන එක අදත් 115කට විතර පාරිභෝගික ජනතාව ගන්නවා. එදත් මේක මේ ආකාරයෙන්ම තිබුණා. ඒ බද්ද අඩු කරපු දවසෙත් මේක මේ ආකාරයෙන්ම තිබුණා. හැබැයි හරියට ගණන් බැලුවයින් පස්සේ මේ 49.75ක අඩු කිරීම වෙළඳ පොලේ අඩුවීමක් සිද්ධ වුණේ නැහැ. ඒක ඇත්ත. එතකොට ඒකට හේතු කාරණා ගණනාවක් විශේෂයෙන්ම තිබුණා. මේ බද්ද අඩු කරන වෙලාවේ විශේෂයෙන් මේ කාල සීමාව වන විට ආනයනකරුවන් විසින් විශේෂයෙන්ම සාමාන්‍ය ප්‍රමාණයට වඩා අසීමිත ප්‍රමාණයක් ආනයනය කරලා තිබුණා. ඒකට හේතුව දෙසැම්බර් විතර මාසයේ වෙන විට ලෝක වෙළඳපොලේ මිල වැඩිවීමේ උපකල්පනය තුළ ඒ සාමාන්‍ය ලාභ ලබන පිරිසක් විදිහට මේ ප්‍රමාණය වැඩි ගණන්වල තිබුණා. එතකොට මේ බද්ද අඩු කරායින් පස්සේ අසීමිත ප්‍රමාණයක් ගෙනල්ලා තිබුණා ආනයනකරුවෝ 4-6 දෙනෙක්ම. එතකොට මේ අයට දැඩි වශයෙන් මූල්‍යමය වශයෙන් ප්‍රශ්නයකට මේ අය මුහුණ පෑවා. මුහුණ පාලා ඊට පස්සේ විශේෂයෙන්ම එක් ආනයනකරුවෙක් විශේෂයෙන්ම අරගේන තරම් ප්‍රමාණයක් ගෙනත් තිබුණේ නැහැ. නමුත් ඒ ආනයනකරුවෝ සාකච්ඡාවට භාජනය වෙලා තිබෙන පිරමිඩ් විල්මා සමාගම ඊට පස්සේ ආනයනය කිරීමේ ක්‍රියාවලිය ආරම්භ කරලා ශක්ති වැඩි කරලා ඒ ආනයනය කළා. එතකොට එක් අවස්ථාවකදී විශේෂයෙන්ම අර අපේ රටේ බද්ද ගෙවලා සීනි ආනයනය කරපු ආනයනකරුවෝ වෙනුවෙනුත් එක නැවක මෙට්‍රික් ටන් 25000 කොහෙද ගෙනල්ලා තිබුණා. ඒකෙන් මෙට්‍රික් ටන් 15000ම ගෙනත් තිබුණේ අර අනිත් අය වෙනුවෙන් පිරමිඩ් විල්ම ගෙනාවේ. මම මේ සඳහන් කරන්නේ මෙතන කවුරුවත් හොරෙක් බේරීම මගේ ප්‍රතිපත්තිය නෙමෙයි. ඔබතුමා මේ ප්‍රශ්නේ මයෙන් අහුවනම් හොරකම් කරලා තියෙනවා කියලා හොරෙක් බව දන්නවනම් මම මොකක් හරි කියලා මම ඒක වෙනත් මම මේක දන්නේ නැහැ කියලා නිකන් ඉන්නවා. ඉතින් මගේ මොනම ආකාරයකටවත් වංචාව දූෂණයට විරුද්ධ කෙනෙක් විදිහට මට අවංකව කතා කරන්න පුළුවන් කෙනෙක් විදිහට මොනම ආකාරයකටවත් හොරෙක් රැකීම වෙනුවෙන් නෙමෙයි මේක කතා කරන්නේ. මේ මහ බැංකුවේ මේ වංචාවට මං හිතන්නේ කරන ලොකුම අසාධාරණයක් කියලා කියන්නේ දැන් ඒක රටේ ජනතාව දැන් ඔබත් මයින් අහනවනේ ප්‍රශ්නේ. ඔව්. දැන් මහ බැංකුවේ මෙච්චරක් දෙයක් වුණා දැන් මේකට සමානයි නේද කියලා. මොනම ආකාරයකවත් මෙතන එවැනි දෙයක් වංචාවක් ඒ වගේම ඊ ආකාරයෙන් ප්‍රමාණයක දෙයක් මොනම ඒ ආකාරයෙන් දෙයක් කියලා කියන්නේ මොනම ආකාරයකවත් අයිතු ලාභයක් ඒ කියන්නේ අයිතු කියලා කියන්නේ වැඩි ලාභයක් එක් ව්‍යාපාරිකයෙක් අනිවාර්යෙන්ම අරගෙන තියෙනවා. එතකොට තවත් ඊට පස්සේ චෝදනාවක් තියෙනවා. මේ බද්ද අඩු කළාට පස්සේ පිරමිඩ් විල්ම සමාගම සතොසට 115ට දුන්නා නේද කියලා. මේ සමාගමෙන් එක සීනි 8ක්වත් සතොස අරගෙන නැහැ. වගකීමක් ඇතුව මම සඳහන් කරන්නේ අපේ අමාත්‍යාංශය යටතේ තිබෙන ආයතනයක් විදිහට සතොස එහෙම සතොසට එවැනි ගාණක් ගෙවලා අරගෙනත් නැහැ. ඒ නිසා මොනම ආකාරයකවත් මෙතන වංචාවක් සිද්ධ වෙලා නැහැ. නමුත් ඒ සමාගම ව්‍යාපාරිකයෙක් විදිහට ඒ තිබුණු ව්‍යාපාරික අවස්ථාව ප්‍රයෝජනෙට අරගෙන යම් කිසි ආකාරයක වැඩි ලාභයක් ලබා ගත්තා කියන එක අපි පිළිගත යුතුයි. ඒක වංචාවක් විදිහට අපි කොහෙත්ම සඳහන් කරන්න පුළුවන්කමක් නැහැ. ඒක සෑම අවස්ථාවකම අපේ රටේ ව්‍යාපාරිකයෝ දැන් ඉන්ධන මිල වැඩි වෙනවා. ඒ වගේම සිගරට් මිල වැඩි වෙනවා. ඒ වගේම අරක්කු මිල වැඩි වෙනවා. මේ වැඩි වෙනකොට අනිවාර්යයෙන් මේ වාසිය ගන්නවා. ඒ වගේම අඩු වුණාට හැබැයි බොහෝ විට මේවා පාරිභෝගිකයට යන්නේ නැහැ. මේ අවස්ථාවේ විතරක් නෙමෙයි. නමුත් මෙතන ඒ රජයේ බලාපොරොත්තු වුණු සම්පූර්ණ රුපියල් 49.75ක වාසිය පාරිභෝගිකයට ගියේ නැති වුණාට අනිවාර්යයෙන්ම රුපියල් 30ක විතර වාසියක් හැම අවස්ථාවකම ගියා. හැබැයි දැන් එන්නේ මේක දැන් 49.75ෙම වාසිය බොහොම පැහැදිලිව දැන් පාරිභෝගිකයට මේක යැවීමක් තමයි අනිවාර්යයෙන්ම සිද්ධ වෙන්නේ. ඒ නිසා කවුරු හරි මේ බද්ද අඩු කරපු දවසේ ඉඳන් සීනි මෙච්චරක් අපේ රටට ආනයනය කළා. ඒ ආනයනය කරපු හැම කිලෝයකටම 49.75 බැගින් බල්ලා මේක වංචාවක් වුණා. මේක දෙයක් කියලා කියනවනම් මං හිතන්නේ ඒක කොහෙත්ම
නොවන දෙයක් මං විවෘතව ඕනෑම කෙනෙකුට විවෘත සංවාදයකට හෝ මං කැමැති සහභාගී වෙන්න අපි බොහොම පැහැදිලිව විවෘතව මේ පිළිබඳව ලියකියවිලි සහිතව අපි අනිවාර්යෙන්ම කතා කරමු මොනම ආකාරයකවත් මෙතන වංචාවක් සිද්ධ වෙලා නැහැ. මෙහෙම වංචාවක් සිද්ධ වුණා කියලා කියන්නේ විශේෂයෙන්ම මේ මහ බැංකුවේ චෝදනාව තියන අය උත්සාහ කරනවා මේක පිළිබඳව ඉදිරිපත් කරලා අර තිබෙන කළු පැල්ලමින් ඒ අය ඉවත් වෙන්න කරන උපක්‍රමයක් විදිහට තමයි මේක දකින්න තිබෙන නිසා මම මාධ්‍ය ආයතන විදිහට ඔබතුමාලටත් කියන මේ පිළිබඳව ඒ මතය ඉන්නපා මේක සම්පූර්ණ වැරදි මතයක්. ඔව් දැන් මේ රාජ්‍ය අමාත්‍යතුමා දැන් මේක වංචාවද අසීමිත ලාභයේද ව්‍යාපාරික ව්‍යාපාර කරන්න ලාභ ලබන්න තමයි. ඔවුන්ට ලාභ ලබන්න උපාය මාර්ගත් තියෙනවා. ඒ උපාය මාර්ග වලට සමහර ලාවට යම් කණ්ඩායම් අහුවෙන්නත් පුළුවන්. දැන් මේ වංචාවද අසීමිත ලාභයේද කියන දෙක පැත්තකින් දාලා අහිමිවීම කියන කාරණය බැලුවොත් පාරිභෝගිකයා අතේ තියෙන්න තිබුණු හෝ රජය සතුව මහ භාණ්ඩාගාරයේ තියෙන්න තිබුණු හෝ සල්ලි වෙනත් පාර්ශවයන් වලට ගිහිල්ලා ඒක කියන්න තිබුණු සල්ලි කියලා කියන්නේ මොකද්ද? ඒ කියන්නේ දැන් මේ මුදල කියලා කියන්නේ දැන් මේ බදු සහනයත් එක්ක අහිමි වුණු මුදල දැන් මහ බැංකුව බැඳුම් කරේ ගත්තොත් ඒ මුදල් රටේ නෑ වෙනත් පාර්ශව වලට ගිහිල්ලා. නේද? එතකොට දැන් මේ බදු මුදල් එක්ක සිද්ධ වෙච්ච ගනුදෙනුවොත් ඒ මොහොතේ ඒක ව්‍යාපාරික කණ්ඩායමකට ඒ මුදලේ වාසියක් ගිහිල්ලා. ඒක රජය සතුව තිබුණු එකක් ගිහිලි කියෑමක් නෙමෙයි සිද්ධ වුණේ. හැබැයි ඒ තීරණයත් පිටරට ආනයනය කරනකොට රේගුවෙන් මේ බද්ද ගෙවන්න ඕනේ. ඒකයි සිද්ධ වෙන්නේ. ඉතින් එතකොට එහෙම නැතුව බදු ගෙවලා තිබුණු එක් සල්ලි ටිකක් කවුරුවත් අරගත්ත එකක් නෙමෙයි මේ වෙලා තියෙන්නේ. බදු ගෙහෙම එකක් නෙමෙයි වෙලා තියෙන්නේ. ඔව් දැන් මේක තීරණයක් තමයි ඇමතුමා කියනවා ඒ ගත්තු තීරණයත් එක්ක සිද්ධ වුණු දෙයක් කියලා. හැබැයි ඒ වෙලාවේ ඒ බලාපොරොත්තු වෙච්ච සාහනය ජනතාවට යන්න හම්බුනෙත් නෑ. ව්‍යාපාරික විදියට ඔන්න එක ලබා ගත්තා. වාසිය විදියට අතිරේක මුදලක් ලබා ගත්තා. අතිරේක ලාභයක් ලබා ගත්තා. ඔව් අනිවාර්යයෙන්. හැබැයි ඒක එහෙම නොවි සමහරලාට රටේ සංසරණය වන මුදල් අතර ඒක තියෙන්නත් තිබුණා. ඒ තීන්දුවේ එහෙම නොවුණා. ඉතින් එහෙම නොවුණා ඉතින් පාරිභෝගිකයා ඒ 49.75 අඩු කළේ නැත්තම් ඉතින් පාරිභෝගිකයා 150ට 60ට දැන් අද 180ට මිල දීලා ගනි. ඒ මොහොතෙත් ඒ බලාපොරොත්තු වෙච්චි මුදලට සීනි දෙන්නත් බැරි වුණානේ රාජ්‍ය අමාත්‍යතුමා. ඒක තමයි මං කිව්වේ. 100%ක්ම බැරි වුණා. රුපියල් 10ක 15ක අනිවාර්යෙන්ම එහෙම තත්ත්වයක් ඇති වුණා. 49.75ම ගියේ නෑ. රුපියල් 30න් ඉහළ ගියා. එහෙම වාසියක් ලැබුණා. පාරිභෝගිකයට ලැබුණා. ඔව්. දැන් අද මේක අද සම්පූර්ණ අද 49.75ටත් වඩා ගාණක් අද ගිහිල්ලා තිබෙනවා. අද ලැබිලා තිබුණා. අද අනිවාර්යෙන්ම 49.75 තිබුණා නම් අද සාමාන්‍යයෙන් දැන් රුපියල් 115ක් විතරනේ යන්නේ. ඔව්. අද එතකොට යන්න ඕනේ 165ක් විතර. මේ බද්ද තිබුණා නම්. අද 165ටත් වඩා වැඩියෙන් යනවා. ඒ කියන්නේ මේක නිසා මේ පාලනේ අපි ගැසට් එකක් ගහලා තාමත් ඒ ගැසට් එක තියෙනවා. ඔව්. හැබැයි ගැසට් එකේ ගහපු පාලන මිලට දැන් ගන්න බැරි වුණා. හැබැයි තාමත් ඒ ගැසට් එක බලංගු වෙනවා. එතකොට දැන් එහෙනම් වෙළඳපොලේ විකුණන මිල නියම කරපු මිලට වඩා වැඩි මිලක්. දැන් ඒක මේක සඳ මේක විතරක් නෙමෙයි. එවැනි ගැසට් ගන්නව හාල් ඒ වගේම ඒවා ගණනාවක් තිබෙනවා. ඉතින් ඒ වගේම ගැසට් එකක් සදාකාලික පවතින ගැසට් එකක් ගහන්න බෑ. ඒක පිළිගන්න බෑ. එතකොට මේක ඒ එදා තියෙන මොහොත අනුව තමයි ගහන්නේ. ලෝක වෙළඳපොලේ මිල වෙනස් ඩොලරයගේ වෙනස් වෙනවා. ඉතින් එතකොට දැන් අද විශේෂයෙන්ම අද සාමාන්‍යයෙන් ලෝක වෙළඳපොලේ මිලයි වරාය ගාස්තු ඒ වගේම නැව් ගාස්තු මේවා රක්ෂණ මේ සියල්ලක්ම බලපුවාම අද කොස්ට් එකත් තියෙන ඒ පාලන මිලට වඩා අනිවාර්යෙන්ම වැඩි. ඔව් දවසින් දවස ඩොලරකේ මිල වෙනස් වෙනවා. ඉල්ලුම සැපයුම නමුත් එවැනි දෙයක් දැන් හාල් යම්කිසි ආකාරයක පාලන මිලක් තිබෙනවා. ඉතින් පාලන මිල තිබීම අර වක්කඩ කැඩලේ වගේ එහෙම කවුරුත් පොඩ්ඩක් බලනවා මේ ගානට නේ තියෙන්නේ කියලා. එහෙම එකක් ඒ වුණාට දැන් හාල් බැලුවත් සීනි බැලුවත් පාලන මිල ආසන්නේවත් මේ වෙනකොට හාලුයි සීනුයි නෑ. ඔව් ඒ දෙකේම එකක් සීනි පිළිබඳව තිබෙන්නේ විශේෂයෙන්ම ජාත්‍යන්තර මිල. ඒ වගේම නැව් ගාස්තු. ඒ වගේම දැන් තව ප්‍රශ්නයක් තිබෙනවා ආනයනය කරන
දැන් අද ආනයනය කළොත් ආනයනකරුවෙක් ඒ පිටරටේ සල්ලි ගෙවන්න වෙන්නේ මාස 6කින්. දැන් බැංකුව වලින් කියනවා විශේෂයෙන්ම අද ඩොලර් එක 200 ගානයි මේක තවත් වැඩි වෙයි. එතකොට දැන් ආනයනකරුවෝ ඒ රුපියල් 220ක් 25ක් වෙයි කියලා උපකල්පනයේ මත ගාන හදනවා. අපිට ඒක බැහැ කියලා කියන්න පුළුවන්කමකුත් නැහැ. අහනවා කොහොමද අද මෙච්චරයි බැංකුව වලින් කියනවා අපට ආනයනය කිරීමේදී මාස 6කින් ගෙවන්න වෙන්නේ එදාට 200 ගාණක් ගෙවන්න වෙයි. මේ පිළිබඳව දැන් සාකච්ඡා මට්ටමින් යනවා මේකට කොහොම ප්‍රායෝගික විසඳුමක් ලබා දිය යුතුයි. ඒ නිසා ලෝක වෙළඳ පොලේ මිල ඉහළ යාම වගේම මෙවැනි තත්ත්වයක් විශේෂයෙන්ම සීනි සම්බන්ධව තිබෙනවා. හාල් සම්බන්ධව විශේෂයෙන්ම තිබෙන්නේ රුපියල් 32කට තමයි වී මිලදී ගත්තේ. 50 කළා. 55ටත් ගියා. 55 දැන් 60 65ටත් යනවා. දැන් අපි රජය එක පැත්තකින් සතුටු වෙනවා. රජය ඉතිහාසයේ රජයන් ඔබතුමාලා මාධ්‍ය ආයතන විදිහට දකින්න ඇති ප්‍රශ්න දෙකම තිබුණානේ. ගොවියාත් ප්‍රශ්නයක් පාරිභෝගිකයත් ප්‍රශ්නයක්. දැන් ගොවියා ප්‍රශ්නේ විසඳිලා. හොඳටම වැඩි දැන්. දැන් ඒක ඒ අයත් අසීමිත මේවා තොග තියාගෙන ඉන්නවා. තොග තියාගෙන මේවා එළියට දෙන්නේ නැහැ. ඒ හින්දා සහල්ලගියක් එනවා. ඉතින් ඒකින්ද එවෙන එතන දැවැන්ත ප්‍රශ්නයක් තිබෙනවා. එතකොට ගොවියාගේ ප්‍රශ්නේ විසඳිලා හැබැයි පාරිභෝගිකයාගේ ප්‍රශ්නේ අනිවාර්යයෙන්ම විසඳිලා නැහැ. ඉතින් ඒත් සතුස් විශේෂයෙන්ම රජයේ අදත් කරු මහින්දානන්ද මැතිතුමා දැන් සතුස් සම්පකාර වලට විශේෂයෙන්ම වී අලෙවි මණ්ඩලයෙන් ලබාගත්තු වී ඒ වගේම සම්පකාර වලින් ලබාගත්තු වීත් අපි අපේ මෝල් වලින් කොටලා ඒවා දැනට සතුස් සහ සම්පකාර සඳහා ලබා දෙනවා. නමුත් අනිත් තැන්වල විශේෂයෙන්ම මේ හාල් මිලේ වැඩිවීමක් අනිවාර්යයෙන්ම තිබෙනවා. ඉතින් මේ පිළිබඳව ඉදිරි සතිය විතර ඇතුළත කෙසේ හෝ ක්‍රියාමාර්ගයක් අනිවාර්යයෙන්ම පාරිභෝගිකයාගේ පැත්තෙන් බලලා අනිවාර්යයෙන්ම ගත යුතුයි මේ තුන කාලෝචිත අවශ්‍යතාවයක් ඒක. ඔව්. අපි තවදුරටත් එමෙතුමත් එක්ක සාකච්ඡා කරමු. දැන් වී ගන්න 32යි කියලා හිතලා පාලන මිලක් දැම්මොත් හැබැයි ගොවියාගේ කුඹුරෙන් කමතෙන් රුපියල් 55ට වී විකිනනවා දැකත් තොර කවදාවත් 32යි කියලා හිතලා දාපු පාලන මිලට හාල් දෙන්න බෑ නේද කියන ප්‍රශ්නේ අපි ඇමතුමත් එක්ක කතා කරමු ප්‍රවෘත්ති විරාමයෙන් පස්සේ. අපිට කෙටි විරාමයක් දෙන්න. ඉතා ඉක්මනින් අපි නැවත හමු වෙනවා. සම්පකාර සේවා අලෙවි සංවර්ධන සහ පාරිභෝගික ආරක්ෂණ රාජ්‍ය ඇමතිතුමා ලසන්ත අලගේවන රාජ්‍ය ඇමතුමත් එක්ක අපි අන්ලිමිටඩ් සංවාදයේ දීලා ඉන්නේ. Net FM Unlimited. හොඳයි අපි නැවතත් net FM Unlimited සමග සමුපකාර සේවා අලෙවි සංවර්ධන සහ පාරිභෝගික ආරක්ෂණ රාජ්‍ය ඇමතුමා ලසන්ත අලගේවන රාජ්‍ය ඇමතුමත් එක්ක අපි Unlimited සංවාදයේ දීලා ඉන්නේ. අපි මේ වී සම්බන්ධයෙන් හාල් මිල සම්බන්ධයෙන් කාරණෙන් විරාමයට ගියේ. හාල් සඳහා පාලන මිලක් හෝ මිල නියමයක් සිද්ධ කරනවා ඇමතිතුමා. ඒක සිද්ධ කරන්නේ අපි උදාහරණයක් විදිහට කියමු වී 32කට ගන්නවා කියලා හිතන වෙලාවේ වී 50ට ගන්නවා කියලා හිතන වෙලාවේ තීරණය කරන වෙලාවේ හැබැයි S50 පිටම පේන්න තියෙනවා වැඩිපුර වී ගන්නේ රජයේ නොවන නිසා පෞද්ගලික ව්‍යාපාරිකයින් නිසා ඔවුන් ගොවියන්ගෙන් රුපියල් 55ට 60ට වී ගන්නවා පේනවා. එහෙම පෙනිපෙනිත් අර 50 කියන සීමාවේ ඉඳලා හරි 32 කියන සීමාවේ ඉඳලා හරි මිල පාලනයක් කරොත් මිල සීමා දැම්මොත් කවදාවත් ඒකට යන්න බෑනේ. අපි දන්නවා හාල් කිලෝ එකක් හදන්න වී කිලෝ එකමාරක් විතර යනවා. මේ ක්‍රියාවලියට මුදල් යනවා. එහෙම බැලුවට පස්සේ රුපියල් එකතු කරලා ගත්තට පස්සේ මේ ක්‍රියාවලියටම කොච්චර යනවද කියලා පේනවා. අන්තිමට හාල් ව්‍යාපාරිකයෝ වී ව්‍යාපාරිකයෝ කිව්වේ කාරණේනේ. අන්තිමට රජයේ තීරණයෙන් එහාට යන්න සිද්ධ වුණා. ඒ අර ප්‍රායෝගික තත්ත්වය බලන්නේ නැතුව හිතේ තියෙන මිලට සීමා පනවන්න හින්දාද? නෑ දැන් ඊට කලින් මං පොඩි වැරදි කිරීමක් කරන්න ඕනේ. දැන් අර සීනි සම්බන්ධව දැන් සීනි පිළිබඳව වෙළඳ පොලේ දැවැන්ත ප්‍රශ්නයක් තිබුණා. ගරු වෙළඳ මැතිතුමා අත්‍යවශ්‍ය භාණ්ඩ 20ක් මාස 3කට මිලදී ගැනීමේ ක්‍රියාවලියේදී විශේෂම පුවත්පත් දැන්වීම් දාලා සතුසට ඒ සහනදායී විදිහට ඒ භාණ්ඩ අලෙවි කිරීම සිදු කරනු ලැබුවා. ඒ අනුව සීනි සඳහා ඒ තිබුණු පාලන මිල ඉවත් කළා. ඉවත් කරන්න 85 පාලන මිල ඉවත් කරන්න හේතු වුණේ අර මම කිව්වා වගේ දැන් අද ආනයනික වියදම අද 105ක් විතර වෙනවා.
පෙබරවාරි මාසය වෙනකොට අපි 80යි 85යි ගහලා තිබුණු ගැසට් එක. එතකොට එදා විදේශීය වෙළඳ පොලේ ඇති වුණු මිල ඉහළ යාම සහ ඩොලර කියාගේ මත රුපියල් 90 ගාණක් විතර වුණා වියදම. එතකොට වියදම අරාකාරයෙන් තියදී ගැසට් එක ප්‍රායෝගික නොවන නිසා තමයි ගැසට් එක අවලංගු කිරීමට කටයුතු කළේ. ඒ වගේම ප්‍රශ්නයක් තමයි දැන් සහල් වී වලටත් අනිවාර්යයෙන්ම බලපාති. වී මිල අපි 50ට වැඩි කරලා තමයි මේ ගානට මේ ගැසට් එක ගහන්න මේවා කළේ. 93යි නමුත් රජයේ පාලනය රජයේ අවම මිලක්නේ ගහන්නේ. එතකොට රජය මේ වී සඳහා මේ අවම මිල තමා කියන්නේ. එතකොට අවම මිලට වඩා 48ට ගන්න බෑ කියලා කියන්නේ. 49ට ගන්න බෑ කියලා කියන්නේ 51ට ගන්න පුළුවන්. රජය බලාපොරොත්තු වෙන්නේ ගොවියට වැඩි මිලක් දෙන්න. ඉතින් එතකොට මේක 60 65 දක්වා ගියා 70ටත් ගියා. ඉතින් ඒක තමයි විශේෂයෙන්ම සිද්ධ වුනේ. ඉතින් ඒකින්ද ඒක මම ඒකයි කිව්වේ මේක ප්‍රායෝගිකව ගැටලුවකටත් වඩා මං හිතන්නේ ගොවියාගේ ප්‍රශ්නේ විසඳුණා. නමුත් පාරිභෝගිකයාගේ ප්‍රශ්නේ විසඳීම නැති එකේ ප්‍රශ්නයක් තමයි විශේෂයෙන්ම තිබෙන්නේ. ඒ වගේම වී මිලදී ගැනීමේදී දැවැන්ත තරඟකාරීත්වයක් ඇති වුණා. දැන් පෞද්ගලික අංශෙ මිලදී ගත්තා. රජයත් මෙට්‍රික් ටොන් ලක්ෂ 3ක මිලදී ගැනීමට පටන් ගත්තා. සමෝපකාර ව්‍යාපාරයත් මෙට්‍රික් ටොන් 15000ක් විතර මිලදී ගත්තා. ඉතින් එතකොට මේ නිෂ්පාදනය එකයි. එතකොට ආණ්ඩුවත් මිලදී ගන්න ප්‍රමාණය වැඩි වුණාම පෞද්ගලික ඒ තරඟකරුවන් අතර තැඩි තරඟයක් ඇතිවීම තමයි විශේෂයෙන්ම සිද්ධ වුණේ. දැන් එවැනි කාරණා දෙකක් තව මතක් වෙනවා. එකක් ගෑස් මිල සම්බන්ධයෙන් ප්‍රශ්නය. ඒකට උදාහරණයක් ගන්න පුළුවන් බස් ගාස්තු සම්බන්ධයෙන් ප්‍රශ්නය. රාජ්‍ය ඇමතුමා දැන් කොවිඩ් කාලේ දැඩි සීමා ඇතුලේ ජනතාව පාරට එන්නේ නැහැ, ගමන් බිමන් යන්නේ නැහැ, රැකියාවලට කැඳවන්නේ නැහැ, සේවා මුර ක්‍රමයට කැඳවන්නේ, සමහරු ගෙදර රැකියා හිමි වෙච්ච අය ගෙදර පළාත් අතර දිස්ත්‍රික්ක අතර සංචරණ සීමා දාලා. ඉතින් බස් පාරේ දුවනවා, හැබැයි සෙනග නැහැ. ඔවුන්ට කර්මාන්තයක් විදිහට ඒක අමාරුයිනේ දරන්න. ඒ කියන්නේ ඒ පෙට්‍රල් ප්‍රමාණයම පිච්චෙනවා, ටයරුත් ගෙවෙනවා, පඩිත් ඒ ගාන දෙනවා, හැබැයි ආදායම නැහැ. එතකොට ඔවුන් ගාස්තු වැඩිවීමක් කිල්ලුවා. රජය එක හෙලා කිව්වා දෙන්නේ නැහැ කියලා මුල් අවස්ථාවේ. දැන් ගෑස් සම්බන්ධයෙන් ප්‍රශ්නෙත් එහෙමයි. ගෑස් ව්‍යාපාරිකයින් ඊට පස්සේ බස් වලට එකහමාරක් දුන්නා. හැබැයි පෞගේ කාලේ අවුරුදු 9 ජනතාව පාරට එනකොට එකහමාරම අරගෙන අර සීමා නැතුව පුරුදු විදියට ලෝඩ් කරගෙන ගියා. ගෑස් මිල මේ බස් ගාස්තු වැඩි කළේ නැත්නම් වැඩි කළා. ඊට පස්සේ වැඩි කරා. ඒ කියන්නේ පළවෙනි අවස්ථාවේ වැඩි කරන්න දෙන්නේ නැහැ කියලා කිව්වා. නමුත් සිද්ධ වුණා. හැබැයි ප්‍රායෝගික තත්ත්වයේ ඒකනේ වෙලාවේ ඒ ප්‍රායෝගික තලයත් එක්ක සසඳන්නේ නැතුව එක පාරටම පාරිභෝගිකයා තෘප්තිමත් කරන්න, ජනතාව තෘප්තිමත් කරන්න ඡන්ද ටික නැති වෙයි කියන බලාපොරොත්තුවෙන් තීරණ ගැනෙන නිසාද මෙහෙම වෙන්නේ කියලා සමහර තැන් වලින් ප්‍රශ්නත් කරනවා. ඒ කියන්නේ මට ප්‍රශ්නේ පැහැදිලි නැහැ. දැන් ඒ වෙලේ පාරිභෝගිකයා තෘප්තිමත් කරන්න දෙමෙයිනේ අපි 60 50 පිට පේනවනේ. ඔව්. දැන් අද බස් හිමියෝ මුල් අවස්ථාවේ බස් ගාස්තු වැඩි කරන්න කියලා බස් සංගම් කියද්දී රජේ බෑ කියලා කිව්වා එක හෙලාම. ඔව්. හැබැයි ඒ වෙලාවේ වැඩි කරන්න ඕන තත්ත්වයක් නිකන් පේන්න තිබුණා වගේ තියෙනවා. මොකද සෙනග නැහැ, බස් දුවනවා. නෑ මූලික පියවරේ සහන දුන්නා. බැංකු සහන දුන්නා. එතකොට ෆිනෑන්ස් වාරික සහන දුන්නා. එතකොට මේ මුලින්ම ප්‍රශ්නයක් ආපුහම යම් සහන ප්‍රමාණයක් දීලා බලනවා මේක විසඳ ගන්න පුළුවන්ද කියලා. එතකොට මුලින්ම බස් ගාස්තු වැඩි කරන්න ගියාම එහෙම වැඩි කරන්න රජයක් විදියට ඒක කවමදාකවත් ඉතිහාසෙ මමත් ප්‍රවාහන අමාත්‍යවරයා විදියට එහෙම එහෙම කරන්නේ නැහැ. ඒ වගේම ජාතික බස් ගාස්තු ප්‍රතිපත්තියක් තිබෙනවා. ඒ ප්‍රතිපත්තියට අනුව ගණන් හදලා තමයි බස් ගාස්තු වැඩි විය යුතු වන්නේ. ඉතින් ඒ අනුව විශේෂයෙන්ම ඒ වෙලාවේ රජය ගත්තු තීරණය අනිවාර්යයෙන්ම ඒක මේ නිවැරදි තීන්දුවක් කරගත්තේ මුලින් සහන දීලා බස් හිමියා ආරක්ෂා කරලා බැලුවා මේක කරන්න පුළුවන්ද කියලා. නමුත් මේක කාලයගේ ඇබෑමත් එක්ක තමයි නැවත වතාවක් එකහමාරක් විදියට කටයුතු කරන්න සිද්ධ වුණේ. ඒ කියන්නේ මුල් අවස්ථාවේ බස් හිමියන්ට සහන දුන්නා. පස්සේ සහන අතෑරලා ගාස්තු වැඩි කරලා සහන දුන්නා. ඒක සහන දීලා විතරක් ප්‍රමාණවත් දුන්නේ නැහැ. ඔව්. දැන් එතකොට දැන් අර හැබැයි මුල් වෙලාවෙත් බස් සංගම් කිව්වේ ගාස්තු වැඩි කරන්න කියලා. එතකොට රජය බෑ කිව්වා. පස්සෙත් බස් සංගම් කිව්වේ ගාස්තු වැඩි කරන්න කියලා. එතකොට රජය අවසර දුන්නා. ඒ කියන්නේ බස් සංගම් නගපු තර්කයේ වෙලාවේ සාධාරණයි. නෑ මුලින් සහන දුන්නනේ. ඔව්. සහන දුන්න ගාස්තු වැඩි කරන්න දුන්නේ නැහැ. ඒක තමයි ඒක හරිනේ ඒකට. පස්සේ හැබැයි ගාස්තු වැඩි කරන්න දුන්නා. ඔව්. ඉතින් දෙපාරම ගාස්තු වැඩි කිරීම තමයි සංගම් ඒ යම් කාල සීමාවකටනේ. දැන් අපි ඒ වෙලාවේ හිතන්නේ නැහනේ. දැන් අපි අද අපිට කියන්න බෑනේ.
අද අපිට කියන්න බෑ තව අවුරුද්දක් මේ විදිහට යන්න වෙයිද අවුරුදු 2ක් යන්න වෙයිද අවුරුදු 3ක් යන්න වෙයිද එතකොට තව මාස 2කින් මේක විතර කරගන්න පුළුවන්ද අද කාටවත් කියන්න පුළුවන් කමක් නැහැනේ ඉතින් එතකොට අපි රජයක් විදිහට අවුරුදු 3ක් මේකේ අය කියලා හිතලා අද උපකල්පනය කරලා ගාස්තුව වැඩි කළොත් ඒක සිද්ධ වෙන්නේ අසාධාරණ වෙන්නේ ජනතාවට දෙකින්ද හැම වෙලේම ආණ්ඩුව බලන්නේ මේක කොහොම හරි පුළුවන්ද මේක මේ දැන් තියෙන ගණන් වලට තියාගෙන යන්න කිසිදු රජයක් භාණ්ඩ මිල සේවාවන් මිල වැඩි කරන්න කැමැත්තක් දක්වන්නේ නැහැ. ඒ කියන්නේ අවශ්‍ය වෙලාවෙදී වැඩි කරන්න ඕන නම් වැඩි නොකරොත් ඒ කර්මාන්තය පවත්වාගෙන යන බැරි ප්‍රශ්නකුත් තියෙනවා. ඒක සහන දුන්නේ. ඔව් ඒ කර්මාන්තය ආරක්ෂා කර ගැනීමනේ සහන දුන්නේ. ඔව්. දැන් ගෑස් සම්බන්ධයෙන් මොකද්ද වෙලා තියෙන්නේ රාජ්‍ය ඇමතුමා? ඔව් ගෑස් සම්බන්ධයෙන් උත් මාස 6ක් තිස්සේ විශේෂයෙන්ම ඉල්ලීම් කරනවා මේ ගෑස් මිල වැඩි කර ගැනීම වෙනුවෙන් ගෑස් වල 75%ක රාජ්‍යංශයේ දායකත්වයේ තිබෙන්නේ ලිත්‍රෝ සමාගම වගේම 25%ක් 30ක් විතර තමයි පෞද්ගලික සමාගමක් විසින් මාකට් ෂෙයා එක දැනට දරාගෙන තිබෙන්නේ. ඉතින් මාස 6ක් තිස්සේ රජය ගෑස් මිල වැඩි කිරීම සඳහා ඉල්ලීම් කරනවා. ඒ වගේම පහුගිය අවුරුදුවලදී මේ ආයතන දෙකම යම් ලාභයක් ලබාගෙන තිබෙනවා. ඉතින් එතකොට ව්‍යාපාරයක හැමදාම ලාභ ලැබිය යුතුයම කියලා රජයකට එහෙම න්‍යායකට එකඟ වෙන්න පුළුවන්කමක් නැහැ. රජය කිව්වා ඔයාලා පහුගිය අවුරුදු වල ලබාගත්තු ලාභයෙන් පොඩ්ඩක් බලන්න මේ පාඩුව අවම කරගන්න. ඒකයි ඉතින්. එතකොට ඒක සාධාරණයි. ඉතින් දැන් අපි අදටත් රජයේ තීරණය විශේෂයෙන්ම ගෑස් මිල වැඩි කිරීමකට ඉඩ දෙන්න පුළුවන්කමක් නැහැ. අද අපේ රටේ ජනගහනයෙන් 100ට මම හිතන්නේ 65ක් 70ක්ම ගෑස් භාවිතා කරනවා. ඉතින් ඒකින්ද ජනතාවගේ ජීවන වියදම් පිළිබඳව වගකීම රජයට තිබෙන නිසා අදත් රජය සූදානමක් නැහැ විශේෂයෙන්ම ගෑස් මිල වැඩි කිරීමට දැන් මේ මොහොත වනතෙක්. ඔව්. හැබැයි දැන් ගෑස් සම්බන්ධයෙන් බර පිළිබඳව ප්‍රශ්නයක් ඇවිල්ලානේ තියෙන්නේ රාජ්‍ය ඇමතුමා. රුපියල් 100කින් ගෑස් මිල අඩු වුණා. හැබැයි 12.5 කිලෝග්‍රෑම් තිබුණු සිලින්ඩරේ අන්තිමට බර කිලෝ 9 වුණා. එතකොට බැලු බැල්මටම මේ සිලින්ඩරේ ප්‍රමාණය මොකක් වුණත් ඇතුලේ තියෙන ගෑස් ප්‍රමාණයක බැලුවට පස්සේ ජනතාවට එතන උනේ පාඩුවක්. ඒ කියන්නේ මිල අඩු කරා වගේ පෙනුනට උනේ මිල ඉහළ යාමක් නේද? මේ සම්බන්ධව පාරිභෝගික අධිකාරිය තිබෙන නීති අනුව මේ දක්වා අවශ්‍ය ක්‍රියාමාර්ග අරගෙන තිබෙනවා. මුලින්ම සඳහන් කරන්න ඕනේ මේක රජයේ ආයතනයක්. ලිත්‍රෝ සමාගම. එතකොට දැන් උදාහරණයක් විදිහට ලංගම බස් රථ ගත්තොත් අද කාට හරි කියන්න පුළුවන් පාරට අපි වාහනයක් දානවා නම් අනිවාර්යයෙන්ම වාහනයට ගමන් බලපත්‍රයක් සහ රක්ෂණ සහතිකයක් ගන්න ඕනේ. නැත්තම් මොකද කරන්නේ? අල්ල දඩ ගන්නවා. නමුත් ලංගම එක බස් එකකටවත් ලයිසන් ඉන්ෂුරන්ස් දුන් සහතික නැහැ. මේකනේ අපේ රටේ පුරුද්ද. කිසිදු ලංකා බස් 5000ක් අපේ රටේ දුවනවා. එතකොට ඔය තත්ත්වයම තමයි විශේෂයෙන්ම පාරිභෝගික අධිකාරිය සහ මේ ලිත්‍රෝ සමාගම අතර තිබෙන රජයේ සමාගමක් විදිහට. හැබැයි අපි සතුටු වෙනවා අපි මීට වඩා ඉදිරියට ගිහිල්ලා තිබෙනවා. මේ ලංගම බස් සම්බන්ධව ගන්න තීන්දුවට වඩා අපි ඉදිරියට තබලා තිබෙනවා. පළවෙනිම පියවර මේ කට්ටිය මොකද කළේ? මෙයාලා අර 12.5 ඒ ගෑස් සිලින්ඩරයකටම කිසිදු වෙනසකින් තොරව වෙළඳ පොළට දැම්මා. 1310 කියලා කිව්වා ලීටර 19 කියලා. ඊට පස්සේ අපි වහාම සමාගමට එන්න කියලා. ඒ කියන්නේ පාරිභෝගික අධිකාරියේ නීතියක් තිබෙනවා. දැන් අපි ගෑස් සිලින්ඩර වර්ග 3ක් තිබෙනවා. 12මාරයි 5යි 2මාරයි. දැන් මේ වර්ග 3ට තමයි ගැසට් එක ගහලා තියෙන පාලන මිල. එතකොට ආයතනයට පුළුවන් අලුත් හඳුන්වා දීමක් කරන්න. හරිද? මෙයාලා අලුත් හඳුන්වා දීම කළා. එතකොට අලුත් හඳුන්වා දීමට අපේ නීති බලපාන්නේ නැහැ. මේක තමයි අද අපේ රටේ තිබෙන පාරිභෝගික අධිකාරියේ තිබෙන නීතිය. නමුත් අපි එන්න කියලා මේක මිල පිළිබඳව නෙමෙයි. හැබැයි පාරිභෝගිකයා ඔයාලා මුලා කරනවා. මේ මේක ඊට මුලින්ම සාකච්ඡා කරලා එයාලා කිව්වා මේකේ
මේ තියෙන ධාරිතාවේ වැඩි කරලා කියන්නේ ගෑස් එකේ නිල් දැල්ලයි කහ දැල්ලයි තියෙනවා. හරි ඒක වැඩි කිරීමකුත් කරලා තියෙනවා. ඒ කියන්නේ මෙයාලා ගෑස් වල ගුණාත්මක භාවය දැන් ලෝකයේ සමහර රටවල මේ 100%ක්ම ඒ තියෙන නිල් දැල්ල. නිල් දැල්ලේ තමයි ධාරිතාවය වැඩි. පූර්ණ දහනයක් අර්ධ දහනයක් කහ දැල්ලේ රස්නේ ධාරිතාවය අඩුයි. එතකොට ඉතිහාසෙ තිබුණේ 70යි 30යි. රතු දැල්ල 30යි අවශ්‍ය දැල්ල 30යි අනවශ්‍ය දැල්ල 70යි. එතකොට මෙයාලා කිව්වා මේක 50 කළා. 50 කරලා අපි මේක ලීටර 18ක් දාලා මෙහෙමයි කියලා කිව්වා. ඊට පස්සේ අපි මොට්ටු විශ්වවිද්‍යාලයට මේක ඇරියා. පෙට්‍රෝලියම් එකට මේක යවුවා. යවලා දෙකෙන් අපිට ලිඛිතව වාර්තා එව්වා. මේ තාප ධාරිතාවේ වැඩිවීමක් නැහැ කියන එක. ඒ කියන්නේ කිලෝ 12 මාරක 70යි 30 තියද්දි බූතෙන් සහ බූතෙන් කියන ඒ රසායනික ද්‍රව්‍ය දෙක තියද්දි ඒකේ තියෙන තාප ධාරිතාවයයි මේක ලීටර 18ක් කරලා 50 කළාට තාප ධාරිතාවයත් අතර කිසිදු වෙනසක් නැහැ කියලා. ඊට පස්සේ අපි ඒ වාර්තා දෙක අනුව මේ ආයතනයේට අපි සඳහන් කළා ඔයාලට හඳුන්වා දීමක් කරන්න පුළුවන්. මේකේ වෙනම වර්ණයක් අනිවාර්යෙන්ම දාන්න ඕනේ. ඒ වගේම මේක නිසා කිලෝ 12 මාරේ මිලදී ගැනීමේ තිබෙන එක පාරිභෝගිකයන්ට නැති කරන්න බෑ කියලා. ඒක පිළි අරගෙන යම්කිසි ආකාරයක කටයුතු සිදු කළා. ඊට පස්සේ ඒත් මේකේ කිලෝ ගාන ආයෙත් ගැහුවේ නැහැ. අපි කිව්වා දැන් කිලෝ 12 මාරනේ තියෙන්නේ. තුන්වෙනි වතාවටත් කිව්වා මේක කිලෝ ප්‍රමාණයක් ගහන්න ඕනේ. දැන් එයාලා ගහලා තියෙනවා රතු ස්ටිකර් එකක් ගහලා ලීටර 19යි කිලෝ 22.5යි කියලා ගහලා තියෙනවා. එතකොට දැන් තාම මිල 1300යි. ඉතින් මේක බොහොම පැහැදිලිව රුපියල් 100ක් අඩු වුණාට පාරිභෝගිකයාට මේ පිළිබඳව කිසිදු ආකාරයක වාසියක් නැහැ. එම නිසා අපි මේ පිළිබඳව නීතිපතිතුමාගෙන් ගියසුමානේ උපදෙස් විමසලා අපි ඇරියා. අපි ආයතනයේට විශේෂයෙන්ම අපි දැනුවත් කිරීම දිගින් දිගටම කරලා තිබෙනවා. මේක වහාම නිවැරදි කරන්න ඔයාලා අලුත් හඳුන්වා දීමක් කරන්න. හැබැයි වෙළඳ පොලේ මොනම ආකාරයකටවත් 12.5 එක නැති කරන්න බෑ කියලා. ඉතින් අදට තියෙන තත්ත්වය ඒකයි. ඉතින් ඒ අනුව අපි නීතිපති උපදෙස් අපිට ආවොත් අනිවාර්යෙන්ම මේකට මෙන්න මේ ක්‍රියාමාර්ගය ගන්න කියලා ඒ අනුව අපි අනිවාර්යෙන්ම මේ සම්බන්ධව නීතිමය ක්‍රියාමාර්ගයත් අනිවාර්යෙන්ම ගන්නවා. අපි ආයතන පැත්තෙන් බැලුවොත් රාජ්‍ය ඇමතුමා එහෙමනම් ඒ ආයතන කරලා තියෙන්නේ වංචාවක්ද නැත්නම් ඇත්තටම මේ තත්ත්වය ඇතුලේ මිල වැඩිවීමක් නැතුව ආයතන දුවන්න බෑ කියන පණිවිඩය දීලා තියෙන්නේ. දෙක පැත්තේ පාරිභෝගික ආරක්ෂාව විය යුතුයි. කර්මාන්තයක් ක්‍රියාත්මක විය යුතුයි. කරුණු කීපයක් තියෙනවා. මේ නිල් දැල්ල සහ රතු දැල්ල කියන එක තාක්ෂණික මේ වශයෙන් ගුණාත්මක භාවය වැඩිවීමක් තියෙනවා. දැන් ඒක කිලෝ 12 මාරම තියද්දි ඒ ඇතුලේ අර රසායනික ද්‍රව්‍ය දෙක වැඩි කරා නම් ධාරිතාවය වැඩි. දැන් මෙතන වැඩිලා තියෙන අර කිලෝ ප්‍රමාණය අඩු කරලා ධාරිතාවය වැඩි කරාට ඒක අර මේ වෙන සමහරට මේක කිලෝ 11ක් විතර කරලා අර දෙක වෙනස් කරා නම් අන්න සමහරට අර ධාරිතාවයේ අර 12 ප්‍රමාණයටම සමාන වෙන්න පුළුවන්. මෙතන යම්කිසි ආකාරයක නමුත් එයාලා කියන්නේ ඉදිරියේදී ලංකාවේ ගෑස් නල ක්‍රම මගින් ලබා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට ලීටර වලින් තමයි දෙන්න බලාපොරොත්තු. මෙහෙම කරුණු ගණනාවක් තාක්ෂණික වශයෙන් එයාලා ඉදිරිපත් කරනවා. නමුත් මේ පිළිබඳව කොහෙත්ම පාරිභෝගික අධිකාරිය විදිහට අපිටත් පාරිභෝගිකයට පාඩුවක් සිද්ධ වෙනවා කියන එක පිළිබඳව අපි ඒ තීරණය කරලා ඉවරයි. අපි නීතිපති උපදෙස් අපි අරගෙන තියෙනවා. ඒ ආයතනයටත් ඒක නිවැරදි කරගන්න කියන එක අපි දිගින් දිගටම සාකච්ඡා පවත්වන ලිඛිත උපදෙස් ලබා දීලා තිබෙනවා. අදත් නීතිපති කාර්යාලයෙන් අපි විමසීමක් කළා. හෙට හෝ අනිද්දායි නීතිපති උපදෙස් ලැබුණු විදිය විගසම අපි අවශ්‍ය නීතිමය ක්‍රියාමාර්ගත් ගැනීමට කටයුතු කරනවා. ඔව්. දැන් මේ අපේ රටේ මොන ආණ්ඩුව තිබුණත් ගොඩක් වෙලාවට තීරණ ගනිද්දී මේ තීරණයෙන් අපිට අවාසියක් වේද? ඒ කියන්නේ අපේ ඡන්දදායකය අපිට නැති වේද කියන කෝණෙන් ටිකක් බලන බවක් පේන්න තියෙනවා. ඒක මොන ආණ්ඩුව වුණත් එහෙම තමයිනේ තීරණ ගන්නෙ. දැන් ඔව් ගෝවියත් අපිට ඡන්ද දෙනවා. පාරිභෝගිකයත් අපිට ඡන්ද දෙනවා. ව්‍යාපාරිකයත් ඡන්ද දෙනවා. අවශ්‍ය වෙලාවට ඡන්ද ව්‍යාපාරයටත් උදව් කරනවා. මේ වගේ ක්‍රමවේදයක් නේ රට ඇතුළේ යන්නේ. ඒක මොන පක්ෂද කියන එක අදාළ නැහැ. හැමෝම මේමයි. හරි. එතකොට ඔව් ගෝවියට සාධාරණ මිලක් දෙන්න ඕනේ.
පාරිභෝගිකයට අවාසියක් කරන්නත් බෑ. ව්‍යාපාරිකයට පාඩුවට බිස්නස් කරන්න කියලා හැමදාම කියන්නත් බෑ. ඔබතුමා කිව්වා වගේ ටික කාලයකට එහෙම දෙයක් කරලා දෙන්න බැරිද කියලා අහන්න පුළුවන්. දැන් ඒ වගේ වෙලාවක ඇත්තටම රජයේ මැදිහත් වෙනවා නම් එක්කෝ ව්‍යාපාරිකයට යම් ව්‍යාපාර සහනයක්නේ දෙන්න ඕනේ. එවැනි ක්‍රමයක් ඇතුලේ වැඩ කරන්නේ නැතුව පාරිභෝගිකයට අවාසී කියලා පාඩුවට බිස්නස් කරන්න කියලා ව්‍යාපාරිකයට කියන්න ගියොතින් ඒ කර්මාන්තේ පවතින්නෙත් නැහැ. ඒ මිදලට හැමදාම පාරිභෝගිකයට ඒ බහණ්ඩේ ගන්නත් බෑනේ. එතකොට යම් රජයේ මැදිහත් වෙලා මූල්‍යමය සහනයක් ව්‍යාපාරිකයට දෙන එකද කරන්න ඕනේ වගේ වෙලාවක. නෑ මූල්‍යමය සහනයක් හෝ ඒ වගේ බදු සහන දැනටමත් ගෑස් වල රුපියල් 90ක බද්ද අයින් කළා. දැන් ඔය සීනි වල වගේ ඒක 90 දැන් අයින් කළා. 90 අයින් කළා තාම පාඩුව යනවා. දැන් අපි මාස 6ක් විතර මෙයාලා වැඩි කරන්න කියලා ඉල්ලුවා. ඒකට මාස 6ක්ම අපි දුන්නේ නැහැ. දැන් අපි පොඩ්ඩක් සහනේ දුන්නා. තවත් රජයේ මේ වන විට මේ සඳහා දීර්ඝකාලීන විසඳුමක් සඳහා මේ ආයතන වලට පාඩුවක් ඇති නොවන පරිදි මිල වැඩි කිරීමකින් තොරව යම් වැඩපිළිවෙලකට රජය දැන් අවතීර්ණ වෙලා තිබෙනවා. ඒ වැඩපිළිවෙල පිළිබඳව ඉදිරි මාස සුමාන විතර ඇතුළත අවසාන තීරණයක් ගන්න පුළුවන්. ඒ ඔබතුමා අහපු ප්‍රශ්නෙට ඒ ආයතන වලටත් පාඩුවක් නොවෙන්න යම්කිසි ආකාරයක ක්‍රියාමාර්ගයක් දැන් ගන්නවා. ඔව්. දැන් මේ ඔබතුමාගේ විෂය පාරිභෝගික ආරක්ෂණ කියන විෂය තියෙනවානේ. පාරිභෝගිකය ආරක්ෂා කිරීම කියන එක මං හිතන්නේ මේ වෙලාවේ ඇත්තටම රට ඇතුලේ අභියෝගයක්. දැන් ලෝකයේ දත්ත අරගෙන බැලුවත් අපේ රටේ ආහාර එක්ක වැඩිපුරම වසවිස කන රටක් බවට අපි පත් වෙලා තියෙනවා. ආහාර නිෂ්පාදනයේත් එහෙමයි, පරිභෝජනයේත් එහෙමයි, වෙළඳපොළෙත් එහෙමයි. පාන් ගෙඩිය විකුණන්න කිව්වන් පස්සේ එක්ක බර නැහැ. ඔබ කිව්වා වගේ නැත්තම් පාන් ගෙඩියට වෙන විශේෂත්වයක් එකතු කරලා ගාන වෙනස් කරනවා. කිරුම් මිනුම් උපකරණ බලන්න ගියත් එහෙමයි. ආහාර වලට දාන අන්තර්ගත ද්‍රව්‍ය ගුණාත්මක භාවය බැලුවත් අන්තර්ගතය බැලුවත් එහෙමයි. මේ තත්වයෙන් මිදෙන්න මතන්නේ ඔබතුමාගේ විෂය ඇතුලේ ලොකු වැඩක් තියෙනවා. මේක කරන්න පුළුවන් දෙයක්ද රාජ්‍ය ඇමතුමා? අනිවාර්යයෙන්ම කරනවා. ඔව් අනිවාර්යයෙන්ම කරනවා. මේක ප්‍රශ්නයක් හින්දා තමයි ජනාධිපතිතුමා ප්‍රථම වතාවට පාරිභෝගික ආරක්ෂණය වෙනුවෙන් රාජ්‍ය අමාත්‍යාංශයක් ඒක පිළිගන්න එපා. ඒක විය යුතුම දෙයක්. පාරිභෝගික ආරක්ෂණය. එතුමා බොහොම පැහැදිලිව ප්‍රතිපත්ති ප්‍රකාශනෙත් මේක ඉදිරිපත් කරලා ප්‍රතිපත්ති ප්‍රකාශනයට ඉදිරිපත් කරලා නිකන් ඉන්නේ නැතුව වෙනමම අමාත්‍යාංශයක් හදලා වගකීම් බාර දීලා තිබෙනවා. ඉතින් ඒ අනුව මේ සම්බන්ධව දැන් කටයුතු ගණනාවක් සිදු කරමින් පවතිනවා. කටයුතු ගණනාවක්. ගුණාත්මක භාවය පිළිබඳව පාරිභෝගික ආරක්ෂා මිල සහ ගුණාත්මක භාවය පිළිබඳව. දැන් මුලින්ම අපේ රටේ දේවල් වලින් පාරිභෝගික ආරක්ෂා කරන්න කලින් අපි මුලින්ම පිටරටින් එනේම අපි ආරක්ෂා කරන්න එපා. ඔව්. දැනට ඇත්ත තත්ත්වය අපේ පිටරටින් HS කෝඩ් 7200ක විතර භාණ්ඩ අපේ රටට ගේනවා. මේ එක HS කෝඩ් එකක් ඇතුලේ සමහරට භාණ්ඩ තියෙනවා 25 30. ඒතර භාණ්ඩ වර්ග 75000ක් විතර අපේ රටට එනවා. ටූත් බ්‍රෂ් කියයි, එතකොට පර්ෆියුම් කියයි, එතකොට හාල් කියයි, වාහන කියයි, අමතර කොටස් කියයි, කුෂිකර්ම උපකරණ කියයි, මේ වගේ විදුලි උපාංග කියයි මේ සේරම. එතකොට මේ 7200න් දැනට රජයේ යම් ආයතනයක් ප්‍රමිතිය බලලා ගන්න භාණ්ඩ තියෙන්නේ 1100ක් විතර. 75000කින් විතර. නෑ 6200න්. මේ කෝඩ්ස් මේ 7200න් 6200ක්ම මොනවත් බලන්නේ අපි මෙහාට ගන්නවා. දැන් අපි මුලින්ම දැන් රේගුවත් එක්ක අපි සම්බන්ධ වෙලා දැන් තාම අපිට රේගුවටත් දැන් ඒ ලේඛන තාම හදන්න විශාලකයි. දැන් ප්‍රථම වතාවට මේ වැඩපිළිවෙල අපි ආරම්භ කරලා තිබෙනවා. එතකොට දැන් අපි දැන් බලන 1200ත් ප්‍රශ්න තිබෙනවනේ. ඔව්. දැන් පොල් තෙල් පිළිබඳව අපි ගත්තොත් මුලින්ම දැන් එකේ ක්‍රමවේදය තිබුණේ නැහැ. ක්‍රමවේදය පිටරටින් තෙල් එනවා. සාම්පලයක් අරගෙන එළියට දානවා. අදත් ඒ පිළිබඳව සාකච්ඡාවක් තිබ්බා. ඒ ක්‍රමවේදය වැරදීනේ. එළියට ගිහිලා සේරම වුණාන් පස්සේ මෙතන සාම්පල් එක වැරදි කොට වැඩක් වෙන්නේ නැහැ. අපි බලලා මේක එළියට දාන්න ඕනේ. එතකොට මේ බලන 1200ෙත් ප්‍රශ්න ගණනාවක් තිබෙනවා. බලන්න නැති ඒවත් මං හිතන්නේ කොහොම ප්‍රශ්නයක්ද?
බලන්නේ වැත්තේම එතකොට දැන් අපි මේ බලන්න නැති 6200ම අපි දැන් කරන්නේ මොනවද මේ 6200? මේකෙන් බලන්න ඕනේ නැති මොනවද? බලන්න ඕන කවුද බලන්න ඕනේ? දැන් උදාහරණයක් විදිහට ක්‍රීඩා උපකරණ ගත්තොත් මම පුංචි උදාහරණයක් කවුරුවත් බලන්නේ නැහැ. ඒකට අපි ක්‍රීඩා අමාත්‍යාංශයෙන් ඒ උපදේශකත්වය අරගෙන අපි කියනවා ක්‍රීඩා අමාත්‍යාංශයෙන් මේ ක්‍රීඩා භාණ්ඩ සම්බන්ධව ප්‍රමිතියක් හදන්න. ප්‍රමිතියක් හදලා ව්‍යායාම උපකරණ කියයි අද මාධ්‍ය බලපුවම ගොඩක් තිබෙනවනේ. තියෙනවනේ. ඉතින් එතකොට දැන් මේ ක්‍රියාවලිය අපි ආරම්භ කරලා තිබෙන පිටරටින් ගේන දැනට බලන ඉවෑ තිබෙන අඩුපාඩුකම් නිවැරදි කිරීමත් බලන්න නැති භාණ්ඩවල ඒ තත්ත්වය නිවැරදි කිරීමටත් අපි ඒ අවශ්‍ය ක්‍රියාමාර්ග අනිවාර්යෙන්ම අරගෙන තිබෙනවා. ඊට අමතරව අපේ රටේ නිෂ්පාදනය කරන දැන් රාජ්‍ය ආයතන 40ක් විතර තිබෙනවා මේ එක් දේවල් වලට ප්‍රමිතිය බලන. ප්‍රමිතිය ආයතන එකක්. ඒ වගේම සෞඛ්‍ය අමාත්‍යාංශයේ සියලුම ආහාර වර්ග වලට එකක්. ඒ වගේම බුද්ධ ශාසන අමාත්‍යාංශයේ දැන් අටපිරිකර යනාදී වශයෙන් එක මම උදාහරණයක් කියන්නේ. ඒකට මේ වගේ රාජ්‍ය ආයතන 40ක් තිබෙනවා බලන්න. අපි 41මත් දැන් අපි කතා කරලා තියෙනවා මොනවද ඔයාලා බලන භාණ්ඩවල තියෙන අඩුපාඩුකම්. ඒකට අපේ රටෙත් බලන්නේ නැති තව භාණ්ඩ ගණනාවක් තිබෙනවා. මේ බලන්නේ නැති භාණ්ඩ වලටත් අර පිටරටින් ගේන භාණ්ඩ වගේම අපි මොනවද බැලිය යුත්තේ මොනවද ප්‍රමිතිය තිබිය යුත්තේ කියන එක පිළිබඳව අපි යම්කිසි ආකාරයක වැඩපිළිවෙලකට අපි අනිවාර්යෙන්ම සම්බන්ධ වෙනවා. ඒ වගේම මේ වගේ තිබෙන සෞඛ්‍ය එහෙම 90 ගණන් වල තිබෙන නීති තිබෙනවා. ඒ වගේම අද පර්යේෂණගාර පිළිබඳව දැවැන්ත ප්‍රශ්න තිබෙනවා. දැන් ආසනික් ගත්තොත් ආසනික් වර්ග දෙකක් තියෙනවා. අපේ රටේ පහසුකම් තිබෙන්නේ එක් ආසනික් වර්ගයක් බලන්න විතරයි. එතකොට මේ පරීක්ෂණ මේක දවසකින් දෙකකින් මේ පාරිභෝගික ආරක්ෂා කිරීමේ වැඩපිළිවෙල අනිවාර්යෙන්ම කරන්න පුළුවන්කමක් නැහැ. නමුත් අපි මේ ඊළඟ වර්ෂ 4 තුල අපි දැන් මේ මාස 8ක් වැනි කාලයක් තුල අපි දැවැන්ත අධ්‍යයනය කරලා අපි සාකච්ඡා මම හිතන්නේ 200ක් විතර අපි පවත්වලා ඒ අදාළ පාර්ශ්ව සමග අපි දැනට අදත් අපි ඒ සාකච්ඡා තිබිලා අපි ඒව කරුණු අවබෝධ කරගෙන අපි පාරිභෝගිකයා මිල පැත්තෙන් ආරක්ෂා ඒ වගේම දැන් මිල පැත්තෙන් අපි ගත්තොත් දැන් පිටරටින් භාණ්ඩ ගේනවා. අද කවුරුවත් බලන්නේ නැහැ භාණ්ඩවල මොකද්ද දැන් මම මොන හරි ආනයනය කරනවා නම් ඒ ගේන භාණ්ඩුවේ වටිනාකම රේගුවට දෙන්න ඕනේ. ඒතකොට රේගුවේ වටිනාකමක් තියෙනවා. ඒතකොට රේගේ වටිනාකමක් ඒක තමයි සත්‍ය වටිනාකම. ඉතින් මේ වටිනාකමට සාධාරණ ලාභයක් තිබුණා තමයි මේක මෙව කරගන්න ඕනේ. නමුත් සමහර භාණ්ඩ තියෙනවා රුපියල් 100ක නම් ගේන වටිනාකම 10000කට විතර විකුණනවා. ඉතින් ඒකින්ද ඒව ගැන කිසිදු ආකාරයක මොනවත් අර ඒවවත් කියන්නේ ආනයනය කරන භාණ්ඩේ මොකද්ද CIF වැලියු එක එළියේ තිබිය යුතු ගාණ කියලාවත් අනිවාර්යෙන්ම මොනම ආකාරයකවත් බැලීමක් නැහැ. දැන් අපි දකිනවා දැන් ඔන්ලයින් වෙළඳාම සෑහෙන දියුණු වෙළඳාම. ඒ කියන්නේ දැන් ඔය බලන කාණ්ඩ වලට අයිතිවල ඔන්ලයින් ගේනවා. ඔන්ලයින් සඳහාත් අපි අනිවාර්යයෙන් මේ අදාළ දැන්ට අපේ රටේ තියෙන ආයතන 100 ගාණක්. අපි 100 ගාණ සමගම අපි සාකච්ඡා කරලා තිබෙනවා. අපි ඒත් හොඳ සේවයක් කරන්නේ. අපි ඒක නැහැ කියලා කියන්න බෑ. ලෝකේ වෙලාවක විශේෂයෙන් මේ වෙලාවක. ඉතින් අපි ඒගෙත් ඒ සේවයේ සාධාරණ ලාභයක් ලැබෙන පරිදි ඉවර පිළ අනිවාර්යයෙන්ම අපි ක්‍රියාත්මක කරනවා. දැන් අපි මේ දවස්වල විශේෂයෙන්ම දැන් PCR පරීක්ෂණ සහ ඇන්ටිජන් ඒ වගේම රෝහල් ගාස්තු ප්‍රධාන ප්‍රශ්නයක් අද පාරිභෝගිකයන්ට. දැන් මේ ඉදිරි සති දෙක තුන ඇතුළත විශේෂයෙන්ම අපි ඩෙන්ගු ඇන්ටිජන් සහ ඩෙන්ගු ටෙස්ට් එකට ගැසට් එකක් ගහලා මිල පාලනයක් කරලා තිබෙනවා. ඉතින් ඒ වගේම PCR සහ මේ ඇන්ටිජන් ටෙස්ට් එක සඳහාත් අනිවාර්යෙන්ම අපි සෞඛ්‍ය අමාත්‍යාංශයත් සමග අපි සාකච්ඡා කරලා තිබෙනවා. ඒ සම්බන්ධව යම් කිසි ආකාරයක මිල පාලනයක අවශ්‍යතාවය අනිවාර්යෙන්ම තිබෙනවා. ඒ නිසා පාරිභෝගිකයා ආරක්ෂා කිරීමේ වගකීම අනිවාර්යෙන්ම අපේ අමාත්‍යාංශයේ විදිහට වෙළඳ අමාත්‍යතුමාගෙත් ඒ අවවාද උපදෙස් ලබාගෙන අනිවාර්යෙන්ම අපි ඒ ඉලක්කය ඉටු කරනවා පාරිභෝගික ජනතාව වෙනුවෙන්. දැන් මේ විරාමයකට යන්න කලින් කෙටියෙන් ප්‍රශ්නයක් ඔබතුමාට යොමු කරලා යන්න. දැන් ඒක ඔබතුමාගේ අමාත්‍යාංශය යටතේ වෙන්න පුළුවන්, වෙනත් අමාත්‍යාංශය යටතේ වෙන්න පුළුවන්. විවිධ අවස්ථාවල ගැසට් ගහනවා පාරිභෝගික ආරක්ෂා කරන්න කියලා. මෙතන මේ ආණ්ඩුවට තියෙන ප්‍රධාන චෝදනාවක් තමයි ගහන ගැසට් හැරෙන පරක්කුවෙන් ආය අනිත් පැත්තට වෙනස් කරනවානේ කියලා. එහෙම කරන්න වෙන්නේ ඇයි රාජ්‍ය ඇමතුමා? නෑ එහෙම අර මං කියපු තත්ත්වයන් තුර වෙනස් කරන්න සිද්ධ වෙන්නේ. මං එකයි කිව්වා මොනම ආකාරයකට දැන් මං අදත් තිබුණු අපි දැන් සාකච්ඡා අද ගණනාවක් අපි තිබ්බා. දැන් අපි
2001 ගහපු ගැසෙත් තාම තියෙනවා. දැන් මේ සීරම අපි අධ්‍යයනය කරලා අපි අනවශ්‍යව අයින් කරලා ඒ ප්‍රායෝගික වටික විතරක් අපි තියාගන්නවා. ඇත්ත කතාව. ඉතින් ඒකින්ද ගැසට් එකක් මේ වගේ තත්ත්වයක් තුළ ඉල්ලුම සැපයුම මත තීරණය වන ඒ දැන් උදාහරණයක් විදිහට දැන් මීට මාස කිහිපයකට කලින් PCR ටෙස්ට් එකක් ගැන කතා වුණෙත් නෑනේ. දැන් PCR ටෙස්ට් එක ගැන කොස්ටිං කරන්න වෙලා තියෙන්නේ දැන්. ඉතින් ඒ වගේ අලුත් ඒවා එක්කව වෙනවා. ඒ මූලික අවශ්‍යතාවයක් වෙනවා. ඒ වගේම දැන් අද ඔබතුමා මගෙන් ප්‍රශ්නයක් අහුවෙත් තියෙන අද අපි හාල් පිටිසීනි ගැන කතා කළා. ඩේටා. ඔව්. අද ඩේටානේ වැඩියෙන්ම කන්නේ. ඇත්ත කතාව. මේ පිළිබඳව දැවැන්ත ප්‍රශ්නයක් තිබෙනවා. අපි විදුලි සංදේශ නියාමන කමිෂන් සභාව සමග අපි සාකච්ඡා කරලා තිබෙනවා. විශේෂයෙන්ම මේ පිළිබඳව. දැන් අපි ඒ සමාගම් සමග අපි සාකච්ඡා අපි ආරම්භ කරලා තිබෙනවා. දැන් අපි හිතමුකෝ දැන් මේ වතුර බෝතලය හදන්න. වියදමක් තියෙනවා. වියදම පෙන්වන්න පුළුවන්. බෝතලයට මෙච්චරයි, මෝඩියට මෙච්චරයි, ස්ටිකර් එක මෙච්චරයි, වතුර මෙච්චරයි. ඩේටා වල මොකද්ද වියදම? ඩේටා වල කොස්ට් එක මේව කරන්න ඕනේ. එතකොට එහෙම පැහැදිලිව පෙන්වන්න වියදමක්වත් නැති දෙයක් තමයි. හැබැයි අපි අනිත් පැත්තෙන් කියන්න ඕනේ ආසියාවේ අඩුම මිලක් තිබෙන්නේ මේ විදුලි සංදේශ නියාමන ශේෂ්ත්‍රයේ අපේ අඩුයි. මීටතොල අඩු කරන්න පුළුවන්. විශේෂයෙන්ම අද ජනතාවගේ දැවැන්ත ප්‍රශ්නයක් මේ ඩේටා පිළිබඳ පාසල් දරුවන්ගේ අධ්‍යාපන කටයුතු වෙනුවෙන්. ඉතින් ඒකින්ද අපි මේ හාල් පිටි සීනි ගැන කතා වෙනවා වගේම ජනතාවගේ මේ වියදම පිළිබඳවත් අද මාසික වියදමේ යම් කිසි ආකාරයක ඒකින්ද අපි විදුලි සංදේශ නියාමන සමාගම සමග සම්බන්ධ වෙලා දැනටමත් අපි මේ පිළිබඳව අවතීර්ණ වෙලා තිබෙනවා ඒ විසඳුම් ලබා දෙන්න. හොඳයි අපි කෙටි විරාමයක් ලබා ගන්නවා. සමුපකාර සේවා අලෙවි සංවර්ධන සහ පාරිභෝගික ආරක්ෂණ රාජ්‍ය ඇමතුමා ලසන්ත අලගේවන්න ඇමතුමත් එක්ක අපි අන්ලිමිටඩ් සංවාදයේ දීලා ඉන්නේ. අපිට කෙටි විරාමයක් දෙන්න ඉතා ඉක්මනින් නැවත හමු වෙනවා. Net FM Unlimited. හොඳයි නැවතත් net FM Unlimited සමග ලසන්ත අලගේවන්න රාජ්‍ය ඇමතුමත් එක්ක අපි සාකච්ඡා කරමින් හිටියේ අපිට වරාය නගරය පිළිබඳව මේ ආසන්නයේ කතා වෙන කාරණාව විශේෂයෙන් එතුමගේ විෂයත් එක්ක පාරිභෝගික ආරක්ෂණය සම්බන්ධයෙන් පාරිභෝගික සුරකින්න යන වෙලාවේ වෙළඳපොලේ සිදුවන ක්‍රියාකාරකම් මේවා කතා කළා වගේම මේ ආණ්ඩුවේ ප්‍රධාන පාර්ශවකරුවෙක් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. හැබැයි අපේ රටේ තිබුණු දැවැන්ත දේශපාලන පක්ෂයක් හැටියට දැන් ආණ්ඩුවේ කොටස්කරුවෙක් වෙලා පාක්ෂිකයන්ට සහ පක්ෂයට තියෙන කෙනෙහිලිකම් ගැන කතා කරන තැනට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට එන්න වෙලා තියෙනවා. ඇයි ඒ වගේ තත්ත්වයක් ප්‍රසිද්ධිය කතා කරන මට්ටමට පත් වුණේ මොන හේතුවෙන්ද? ආණ්ඩුව ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ගැන එච්චර තැකීමක් නැද්ද? මොකක්ද ඒ වෙලා තියෙන්නේ රාජ්‍ය ඇමතුමා? මුලින්ම සඳහන් කරන්න ඕනේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තමයි අද දෙකට වෙලා තියෙන්නේ නැති කියන්නේ. ඒක වෙනත් දේශපාලන පක්ෂයක් නෙමෙයි. අද මේ ශ්‍රී ලංකා නිදහස් මහින්ද රාජපක්ෂ මහත්තයා ඇතුළු ඒ සියලුම දෙනාගේම උපත ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. එතකොට එක අම්මගේ තාත්තගේ අය තමයි දැන් අද මේ දෙකට අපි වෙන් වෙලා තිබෙන්නේ. දැන් එකට ආණ්ඩු හරනවා. එකට ආණ්ඩුවක් කරනවා. ඒකින්ද ඒ එකට ආණ්ඩුවක් කිරීම තුළ විශේෂයෙන්ම එක අම්මගේ සහෝදරයෝ විදිහට එක සහෝදරයෙක් දේශපාලනමය වශයෙන් අද ශක්තිමත් වෙලා තිබෙනවා. ඉතින් එක සහෝදරයෙක් දේශපාලනමය වශයෙන් ඒ ශක්තිමත් භාවයට සංසන්දනය කරනකොට යම් කිසි ආකාරයක පසුගාමී තත්වයක ඉන්නවා. ඉතින් එකම පවුලෙත් සමහර අයියලා සමහර මල්ලිලට සලකනවා, සමහර මල්ලිලට සලකන්නේ නැහැ. ඉතින් ඒ වගේ අපිට සලකන්න නැති ප්‍රශ්නකුත් තියෙනවා. නමුත් හැබැයි අපේ රටේ සමස්ත රටේ දේශපාලනමය වශයෙන් ගත්තාම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ තිබෙන ඒ ඉතිහාසයේ තිබෙන ඒ ගෞරවයේ ශක්තිමත්භාවයේ සංවිධාන ජාලයේ මොනම ආකාරයකටවත් අද පිරිහිලා නැහැ කියන එක අපි ඉතාමත් වගකීමකින් යුතුව සඳහන් කරන්න ඕනේ. හැම ග්‍රාම සේවක වසමකම අපේ නියෝජිතයෙක් ඉන්න, සමාජිකයෝ සිටින, හැම ආසනයකටම සංවිධායකවරු සිටින, ප්‍රථම වතාවට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් යාපනයෙන් මන්ත්‍රීවරයෙක් තෝරගන්න පුළුවන් ඡන්දෙන්
තේරීපත්වනු ශක්තිමත් භාවයක් තිබෙන දේශපාලන පක්ෂයක් විදිහට තමයි අද ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තිබෙන. ඒ නිසා රටේ අනෙකුත් දේශපාලන පක්ෂත් එක්ක බලනකොට පළවෙනි පක්ෂ 1 2 3 ඇතුළත අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තිබෙනවා. ප්‍රශ්නේ තිබෙන්නේ එකට ආණ්ඩුවක් කරනවා. නමුත් ආණ්ඩුවේ අපිට තිබෙන තිබෙන පිළිගැනීම අපට ආණ්ඩුවෙන් ලැබෙන වරප්‍රසාද අපේ ගම්වල ඉන්න මන්ත්‍රීවරුන්ට ගම්වල ඉන්න අපේ කොට්ටාස නායකයින්ට ඒ ප්‍රාදේශික වශයෙන් ලැබෙන ඒ තත්ත්වයන් පිළිබඳව යම් කිසි ආකාරයක ප්‍රශ්නයක් තිබෙනවා කියන එක අපි පිළිගත යුතුයි. ඉතින් ඒ නිසා අපිට අපි විනයගරුක පක්ෂයක් අපේ පක්ෂය පරණත දේශපාලන පක්ෂයක්. දැන් අපි අද අවුරුදු 30ක් තිස්සේ තිබුණු යුද්ධය නිමා කිරීමේ එක අපි සැමරුවා. 22 වෙනිදා මොකද තිබෙන්නේ? 48 නිදහස අරගෙන සිරිමාව බණ්ඩාරනායක මැතිරිය තමයි ජනරජයක් බවට 72 සැබෑ නිදහසක් බවට පත් කළේ මේ 22. ඉතින් කවුද ඒක කළේ? ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නායිකාව. ඒකින්ද අපේ රටේ අද විශේෂයෙන්ම සංඝවේද ගුරු ගොවිකම්කරු පංචමහා බලවේගය මුල් කරගෙන අද අපි එක් අතකින් සතුටු වෙන්නේ ගරු ජනාධිපතිතුමාගේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ ප්‍රතිපත්ති ප්‍රකාශනය අපට ඉතාමත් අපි එතුමාට ශක්තිය ලබා දෙන්න අපි ඉදිරිපත් වුණේ. අපට මොන කෙනෙහිලිකම් ලැබුණත් අපේ ප්‍රතිපත්තීන් අපේ පක්ෂ ප්‍රතිපත්තීන් දේශීය ආර්ථිකයක් පිළිබඳව මූලික සංකල්පය තුළ අනිවාර්යෙන්ම එතුමාගේ ප්‍රතිපත්ති ප්‍රකාශනයත් සැදුම්ලත් නිසා තමයි අපි විශේෂම එක හේතුවක් වුණේ එතුමාට සහයෝගයේ දායකත්වය ලබා දෙන්න. දැන් අද අපේ රටේ තිබෙන ප්‍රධාන බැංකු ගත්තත් සමුපකාර ව්‍යාපාරය ගත්තත් සතුස ව්‍යාපාරය ගත්තත් සේවක අර්ථ සාධක අරමුදල ගත්තත් විශේෂයෙන්ම කත දූපත වැනි ඒ දූපත් අත්පත් කර ගැනීම ජාත්‍යන්තරව ලෝකී රටවල් අතර අපේ රටට තිබුණු ඒ නොමැදි පිළිවෙත නිසා ඇති වුණු ඒ තත්ත්වයන් විශේෂයෙන්ම ජනරජයක් බවට අපේ රට සැබෑ නිදහස අත්පත් කර ගැනීමට නායකත්වය ලබා දුන් පක්ෂයක් විදිහට ගත්තාම දේශීය සම්පත් සුරකින පක්ෂයක් විදිහට දේශීයත්වයේ ඒ වගේම ශ්‍රී ලාංකිකයන් විදිහට අපේ රට තුළ සිංහල බෞද්ධ රටක් වගේම සෑම ආගමකම සෑම ජාතීන්ම නියෝජනය කරන පක්ෂයක් විදිහට තමයි අපේ පක්ෂය අනිවාර්යෙන්ම තිබෙන්නේ. ඒ නිසා අපි අද ආණ්ඩුව තුළ යම්කිසි ආකාරයක ආණ්ඩුවේ කටයුතු කිරීමේදී අපිට පොදුජන පෙරමුණට වඩා අඩු ශක්තියක් තිබෙන බව පිළිගත යුතුයි. නමුත් දේශපාලනමය වශයෙන් මොනම ආකාරයකවත් අපි ප්‍රධාන දේශපාලන පක්ෂත් එක්ක ඉන්න පක්ෂයක් විදිහට තමයි අද අපි අනිවාර්යයෙන්ම මේ රට තුළ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ විදිහට තිබෙන්නේ. ඒ නිසා අපි අපේ තිබෙන පරණතභාවය, අපේ තිබෙන අත්දැකීම්, අපේ තිබෙන විනයගරුක භාවයත් එක්ක අපි උත්සාහ කරනවා මේ රජයට සහයෝගය ලබා දෙමින් කටයුතු කරන අතරතුර අපට තිබෙන ප්‍රශ්න निराකරණය කර ගැනීමටත් අපි ඒ සාකච්ඡා සංවාදය අපි අඛණ්ඩව කරගෙන යාමට අපි අනිවාර්යෙන්ම කටයුතු කරනවා. දැන් අපි දැක්කා ජනාධිපතිවරණයේදී සහයෝගය ලබා දෙද්දී ඊට පස්සේ මහාචන්දයට යද්දී පොදුජන පෙරමුණ සහ ඔබතුමාලා අතර එකඟතාවන් රාශියක් තිබුණා. ඒවා වෙන වෙනම ප්‍රසිද්ධියේ එළි දැක්වුවා. එහිදී මොන නමින්ද තරඟ කරන්න කියන එක සම්බන්ධයෙන් පවා ප්‍රසිද්ධියේ කතා වුණා. පස්සේ ආපු එකඟතාවයන්ට එකඟ වෙන්න ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට සිද්ධ වුණා. නම වගේ කාරණාවලදී. නමුත් එතනින් එහාට එකඟතා අතහැරියා කියලා කියන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ශක්තිය ගැන පොදුජන පෙරමුණ කියන ප්‍රධාන කණ්ඩායමට එහෙම විශ්වාසයක් නැද්ද? එහෙම ශක්තියක් තියෙනවා කියලා ඔවුන් පිළිගන්නේ නැති එකද එතන වෙන්නේ? ඒ කියන්නේ ඔබ එකඟතා තියෙනවා, ඒවට අත්සන් කරලා තියෙනවා, ඒව ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඔන්න මෙහෙමයි. දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හැමදාම අනිකුත් පක්ෂත් එක්ක ආණ්ඩු කරපු පක්ෂයක්. ඒ ආදර්ශය ලබා දීපු පක්ෂය ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. 70 අපි පොඩි කාලේ 70 ඒ ආණ්ඩුව පිහිටවපු අවස්ථාවින්ද 94 ඒ ආණ්ඩුව පිහිටවපු වෙලාවින්දම 2005 වෙන්න පුළුවන් 2010 විතරයි තනි පක්ෂයක් විදිහට අපට බලයක් ලැබුණේ. ඒ නිසා විශේෂයෙන්ම අපි එතකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අනිත් පක්ෂත් වලට සැබෑ නායකත්වයක් ලබා දීලා ඒ ආණ්ඩුව දිගටම කරගෙන යාමට කටයුතු කළා. ඉතින් එතකොට මේ ආණ්ඩුවෙත් ජනාධිපතිතුමා අග්‍රාමාත්‍යතුමා ඇතුළු දේශපාලන පක්ෂයට ඒ ආදර්ශය ගන්න ඕනේ. අරගෙන අනිත් පක්ෂ කොහොමද මේ ගමනත් එක්ක අපි ඉදිරියට යන්නේ කියන එකේ ඒ වගකීම පැවරෙන්නේ ප්‍රධානියට.
අපි කියවනේ අපි පිළිගන්නවා අපේ අයියා විදිහට අපි පිළිගන්නේ. ඒකට අයියාගේ යුතුයකම මම හිතන්නේ නිවැරදිව ඉටු කිරීමට කටයුතු කළොත් තමයි මම හිතන්නේ ඒ අයගේ යහපතයි රටේ යහපතයි අනිවාර්යෙන්ම තිබෙන්නේ. ඉතින් අපි අත්දැකීම් තිබෙන මල්ලි කෙනෙක් විදිහට මම ඒකයි කිව්වේ විනයගරුක මල්ලි කෙනෙක් විදිහට අපි ඒ අයියා දිහා තවමත් අපි බලාගෙන ඉන්නවා බොහොම උපේක්ෂා සහගතව මේක නිරාකරණය කරගන්න පුළුවන්කමක් ලැබෙයි කියලා. එතකොට දැන් මේ කණ්ඩායමට ශක්තිය දෙන්න අවශ්‍ය පිරිසුත් වටපිටාවේ ඉන්නවනේ. දැන් මහින්ද රාජපක්ෂ මැතිතුමා ශ්‍රී ලංකා නිදහස් පක්ෂෙත් එක්ක ගමන ඇවිල්ලා දේශපාලන ස්ථාවරත්වයක් හදාගෙන අපේ රටේ ජනාධිපතිතුමා බවට පත් වුණා. ඒ ජනාධිපතිවරේ මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ඔබේ පක්ෂයේ සභාපතිතුමා අදටත් ඔබේ පක්ෂයේ නායකත්වයේ දීපු චන්ද්‍රිකා කුමාරතුංග හිටපු ජනාධිපතිනිය අපේ රටේ ජනාධිපතිනියක් එතුමියත් ඉන්නවා. හැබැයි මේ කොටස් තුන පැත්තක දේශපාලන විරසකය හෝ මොකක් හරි තීන්දුව తీරන නිසා කොටස් දෙකක් එහෙම වෙන්න පුළුවන්. චන්ද්‍රිකා මැතිනියත් වෙනමනේ. නෑ ඇත්තම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මූලිකම සංකල්පය දැන් බණ්ඩාරනායක මැතිතුමා ජීවිතුන් අතර ජීවිතේ පූජා කළා රට වෙනුවෙන්. ඊට සිරිමාව බණ්ඩාරනායක මැතිණිය නායකත්වය අරගෙන දිගටම ගෙනාවා. ඊට චන්ද්‍රිකා මැතිණිය ඒ වගකීම ගත්තා. ඊට පස්සේ මහින්ද රාජපක්ෂ මහත්මිය වගකීම ගත්තා. එතකොට ඊට පස්සේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා වගකීම දැන් අරගෙන තිබෙනවා. ඉතින් ඒකින්ද අපට දැන් ඒ කීප දෙනෙක් එක තැන්වල හිටියා ඉන්න බව ඇත්ත. ඉතින් ඒ හිටියත් පක්ෂ දෙකටම යනවා. ඒක තමයි අපේ පක්ෂ ස්වභාවය. ඉතින් එතකොට ඒ මොන තැන්වල හිටියත් අපේ පක්ෂයේ බණ්ඩාරනායක මැතිතුමාගේ ඒ ප්‍රතිපත්ති දර්ශනය අනුව පක්ෂ ඉදිරියට යනවා. එක එක්කෙනාට එක තැන්වල ඉන්න පුළුවන්. ඉතින් අපි සියලුම දෙනාට ආරාධනා කරන්නේ මේ යථාර්ථය අවබෝධ කරගෙන අපි එක තැනකට ඉන්න. එහෙම අවබෝධයක් තිබෙන සමාජිකයින් සහ සංවිධායකයන් සහ දේශපාලන ඒ පරිණතභාවයක් තිබෙන පක්ෂයට අවශ්‍ය ඒ මානව සම්පත අපේ පක්ෂය තුළ තිබෙනවා. ඒකින්ද එක තැන්වල පුද්ගලයෝ වශයෙන් ඉන්නවා එක ඇත්ත. ඉතින් ඒක පක්ෂයේ ඉදිරි ගමනට අපි ඒක බාධාවක් කරගන්නේ නැහැ. يعني අත්දැකීම් තියන අය කණ්ඩායමත් එක්ක ඉන්නෝ නම් ඒ පක්ෂයේ ශක්තිය හොඳයි. ඒ සියලුම දෙනා එක තැනක සිටිය යුතුයි. ඒක තමයි දැන් කොහොමදත් මහින්ද රාජපක්ෂ මැතිතුමා පිළිබඳව දැන් එතුමා වෙනම දේශපාලන පක්ෂයක නායකයෙක්නේ. නමුත් අපේ පක්ෂයේ අවුරුදු ගාණක් හිටපු කෙනෙක් විදිහට ජ්‍යෙෂ්ඨයෙක් විදිහට අපේ පක්ෂයට නායකත්වයක් ලබා දීපු කෙනෙක් විදිහට අපි අපේ ගෞරවය එතුමාට අනිවාර්යෙන්ම ලබන්න. මම එතුමාත් හදවතින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ඒ තියෙන ආදරය ගරු කිරීම තිබෙන බවට අපට විශ්වාසයක් තිබෙනවා. ප්‍රාදේශීය වශයෙන් ඇතිවෙන යම් තත්ත්වයන් නිසා තමයි විශේෂයෙන්ම අද මේ තත්ත්වයන් ඇති වෙලා තිබෙන්නේ. දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විදිහට මොකක්ද ආසන්න ඉලක්කය ලසන්ත අලගියවන්න මැතිතුමා? ඒ කියන්නේ තවදුරටත් මේ ආණ්ඩුව ශක්තිමත් කරමින් ඉස්සරහට යන එකද ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විදිහට තනිව නැගිටින එකද? නෑ අපි අපේ පක්ෂයේ සංවිධාන කටයුතු අපේ පක්ෂය ප්‍රවර්ධනය කිරීමේ කටයුතු අනිවාර්යෙන්ම අපි ඊළඟ මැතිවරණ වලට අපි තරඟ කරනවා. අපි එක්ක තරඟ කිරීමට අපි උත්සාහ කරනවා. එහෙම නැත්නම් අපි වෙන්න තරඟ කළ යුතුයි. අපි උපන්නවා දැම්මොත් අපි අපේ බලාපොරොත්තු අපි එකට තරඟ කරන්න. ඒකින්ද අපි මම එකයි ප්‍රධාන ව්‍යාපජන්ති සන්ධාන දෙකක් අපිට තිබෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ එක්සත් ජනතා නිදහස් සන්ධානයේ ලේකම්තුමා මහින්ද අමරවීර මැතිතුමා පොදු ජන එක්සත් පෙරමුණ පුටුව ලකුණ. ඒකේ ලේකම්වරයා විදිහට මම කටයුතු කරන්නේ. ඒ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මේ ආණ්ඩු මේ රටේ ආණ්ඩු තුනක් කරපු පක්ෂ තුනක් අපිත් එක්ක අපේ තියෙන්නේ. ඉතින් ඒක කාටවත් නැහැනේ. මේ රටේ නිදහසෙන් පස්සේ වැඩිම කාලයක් ආණ්ඩු කළේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. අදටත් නිදහසෙන් පස්සේ පාර්ලිමේන්තුවට අයවැය 70 ගාණක් ඉදිරිපත් කරලා තිබෙනවා. වැඩිපුරම අයවැය 40 ගාණක් ඉදිරිපත් කරලා තියෙන්නේ අද ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ආණ්ඩු. ඉතින් මේ ආණ්ඩු පොදු ජන එක්සත් පෙරමුණෙන් ඒ වගේම එක්සත් ජනතා නිදහස් සන්ධානයේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. ඉතින් ඒකින්ද එහෙම මේ පක්ෂයට අනිවාර්යෙන්ම ඒ කාර්යභාරය ඉටු කරන්න පුළුවන්කමක් තිබෙනවා. ඒ කියන්නේ අර පන්නා දැම්මොත් වගේ වචනයක් නෑ දැන් ප්‍රශ්නයක් අපි නැහැ කියලා කියන්න බෑනේ. අපිට මෙතෙන්ට ඇවිල්ලා ජනතාව ඉදිරියට ඇවිල්ලා අපි සන්දානගත වුණා ජනාධිපති වර්ණයට අපි මහමැති වර්ණයට සන්දානගත වුණා අපි ආණ්ඩුව තුල ඉන්නවා.
අපට ඒ ආණ්ඩුවෙන් අපට අපේ සමාජිකයින්ට අපේ පාක්ෂිකයින්ට කිසිදු ගැටලුවක් නෑ. අපිත් මේ ආණ්ඩුව තුළ කටයුතු කරනවා කියලා අපට කියන්න පුළුවන්කමක් නෑ. එහෙම එකක් නෑ. හැබැයි එහෙම එකක් නෑ කියලා අපි මං එකකුයි දිගින් දිගටම අපි එහෙම සැලෙන්නෙත් නෑ. අපට ඒ අවබෝධය තිබෙනවා. අපි තාමත් මේවා දිහා බලන්නේ එකයි කිව්වේ ඒ වගකීමක් තිබෙන ප්‍රධාන දේශපාලන පක්ෂ සහ ඒකේ නායකයින් මේවා පිළිබඳව මැදිහත් වීමක් අනිවාර්යෙන්ම වී යුතුයි. ඉතින් නිසා අපේ පක්ෂය අපේ පක්ෂ ප්‍රවර්ධන කිරීමේ කටයුතු අපි අනිවාර්යෙන්ම කරගෙන යනවා. අපිට අද ඉතාමත් හොඳ ජනතා ප්‍රසාදයක් අද ඇති වෙමින් පවතිනවා. අද බොහෝ දෙනෙක් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ආදරය කරන්න ගරු කරන්න විශේෂයෙන්ම ඇත්ත කියනවා. අපි පොහොට්ටුවේ ඒ දේශපාලන මතිමතාන්තර පිළි අරගෙන කටයුතු කරපු බොහෝ පිරිස අපි සමග එක්ව වෙමින් පවතිනවා. ඉතින් අපි මේක මම එකයි කිව්වේ එකම පවුලක් විදියට තමයි අපි කටයුතු කරන්න අපි සූදානම් වෙන්නේ. මේ ආණ්ඩුව තුල සහ ජනාධිපතිතුමා සමග අපි ඉදිරි අවුරුදු 10කට කටයුතු කරන්න තමයි අපේ බලාපොරොත්තුව. හැබැයි ඊළඟ මැතිවරණවලදී අපි පළාත් සභා මැතිවරණය ආවොත් අපි මන්ත්‍රීවරු 80ක් 90ක් 100කට ළඟ වෙන ප්‍රමාණයක් අපි ලබා ගැනීම ඉලක්කයක් තිබෙනවා. ඊළඟ මැතිවරණදී පාර්ලිමේන්තු මැතිවරණයේදී අපිට පාර්ලිමේන්තු ශ්‍රී ලංකා නිදහස් පක්ෂ නියෝජනය කරන පාර්ලිමේන්තු මන්ත්‍රීවරු 50කට විතර ආසන්න ප්‍රමාණයක් ලබා ගැනීම අපට ඉලක්කයක් තිබෙනවා. ඒ වගේම ප්‍රාදේශ සභාවලදී දැන්ටමත් ප්‍රාදේශ සභා 30 ගානක බලය අපේ සතුව තිබෙන්නේ. නැගෙනහිර වැඩිම මන්ත්‍රී ධුර ප්‍රමාණයක් තිබෙන්නේ අපට මුස්ලිම් මන්ත්‍රීතුමාලා මුස්ලිම් ජනතාව නියෝජනය කරන මන්ත්‍රීවරුන් විතරක් 100 ගානක් ඉන්න දේශපාලන පක්ෂයේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දමිළ මන්ත්‍රීවරුත් ඉන්නවා 100කට ආසන්න ප්‍රමාණයක්. ඉතින් මේ වගේ සම්පත් වෙනත් දේශපාලන පක්ෂයකට නැහැ. ඒකෙන්ද ඉදිරියේදී ප්‍රාදේශ සභා මැතිවරණවලදී අපි මන්ත්‍රීවරු එවැනි 2500ක් 3000ක ඉලක්කයක් අපේ තිබෙනවා. ඒකින්ද අපි පක්ෂයක් විදියට අපේ ප්‍රවර්ධන කටයුතු සහ සංවිධාන කටයුතු අපි කරගෙන යනවා. ඒ සඳහා ජනතා ප්‍රසාදය සහ ඉල්ලුම අද ක්‍රමක්‍රමයෙන් වැඩි වෙමිනුත් පවතිනවා. අපිට ආණ්ඩුව තුළ මොන ආකාරයෙන් එවැනි දේවල් තුළ ජනතාවත් අද විශේෂම භෞතික වශයෙන් දැන් ආණ්ඩුවෙන් දේවල් බලාපොරොත්තු වෙන භෞතික දේවල්නේ. ඔව්. ඉතින් දැන් භෞතික දේවල් විතරක් ලැබිලා අනන්තවත් ඉතිහාසය තිබෙනවා. ඔව්. දැන් 2015 මහින්ද රාජපක්ෂ මහත්තයාට අපි වැඩ කළා. ඔව්. ඉතින් එතුමා පරාජය වුණේ භෞතික දේවල් දීපු නැති හින්දා නෙමෙයි. පාරවල් හැදුවා අරව කළා මේ මොකද ඒකින්ද භෞතික දේවල් පිළිබඳව අපි එච්චරම අපි අවධානය යොමු කරන්නේත් නැහැ. විශේෂයෙන්ම පක්ෂයේ ප්‍රතිපත්ති දර්ශනය සහ ආදර්ශය තුලින් අපි ඉදිරියට ශක්තිමත් කරගෙන යනවා. හොඳයි එහෙමනම් බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා අද දවසේ සම්පකාර සේවා අලෙවි සංවර්ධන සහ පාරිභෝගික ආරක්ෂණ රාජ්‍ය ඇමතුමා ලසන්තල්ලගේ වන්න ඇමතුමාට වැඩසටහනට සහභාගී වුණාට බොහොම ස්තුතියි ඇමතුමා. බොහොම ස්තුතියි. අපි එහෙමනම් යලිත් දවසක හමු වන බලාපොරොත්තු ඇතුව සමුගන්නවා ප්‍රාර්ථනාවේ සැමට සුබ රාත්‍රියක් ආයුබෝවන්. Net FM Unlimited. Oh, oh.